right ආයුබෝවන් අද ඕලෙවල් නංගිලා මල්ලිලා වෙනුවෙන් පොඩි උදව්වක් කරන්න යන්නේ වීඩියෝ එකක් කරලා right ඒකෙදි මම සාකච්ඡා කරන්න යන්නේ භාග කොටස right මේකේ මම මේකෙදි මේක හදන විදිහ නැත්තම් මේකේ තියරි නැත්තම් මේකේ සංකල්පය එක වීඩියෝ එකකින් කියලා දෙනවා ඊට පස්සේ මේකේ පාස් පේපර් ගණන් ටික හදනවා 2005 6 ඉඳන් වගේ 2024 දක්වා තියෙන පාස් පේපර් ගණන් ටික හදලා දෙනවා right ඊට පස්සේ විභාගයට ඕනෑම විභාගයකට එන්න පුළුවන් විදිහට අනුමාන ටිකක් අනුමාන ප්‍රශ්න 10ක් 20ක් විතර සාකච්ඡා කරලා දෙනවා right එතකොට මේ භාග කොටස right මේ භාග කොටස අපේ විභාගයට එන විදිහක් තියෙනවානේ මේක ව්‍යුහගත රචනා ප්‍රශ්නයක් විදිහට එන්නේ මේක ඉතාමත් ලේසියෙන් කරන්න පුළුවන් සහ මේකේ හරීම විදිහ දැනගන්න ඕන right ඒතර මම මේක chart එකකින් තමයි කියලා දෙන්නේ වැඩේ අල්ලගෙන ඉන්න මේ මම මේකේ වීඩියෝ එකත් එක්ක මේකේ PDF එක දාලා තියන්නම් ඊට පස්සේ වීඩියෝ එක බලන ගමන් ඔයාලට වැඩේ ලස්සනට කරගන්න පුළුවන් right අනිවාර්යෙන් ඔයාලට මේක පුළුවන් වෙනවා ඔයා ඕන මට්ටමක ඔයා ඉන්න මට්ටම දාලා නැත හරියට අල්ලගත්තොත් වැඩේ කරගන්න පුළුවන් ආයෙ ලොවෙත් නැති වෙන්න ලකුණු 10න් 10ම ගන්න පුළුවන් right එතකොට පළවෙනි මම මේක ප්‍රශ්න 4කින් විතර තමයි ගහන්න යන්නේ මේ ආයිතින් සුපිරිම කරලා දෙන්න යන්නේ right එතකොට පළවෙනි උදාහරණය මෙන්න මෙහෙම උදාහරණයක් තමයි මම ගත්තේ හරිද මම කියනවා නාමලී ළඟ රුපියල් 100ක මුදලක් තියෙනවා හරිද එම මුදලින් 4න් එකක් අම්මටද 4න් එකක් තාත්තටද දුන්නලු right මොකද්ද මම කියන කතන්දරේ නාමලී ළඟ රුපියල් 100ක් තිබ්බලු හරිද රුපියල් 100ක් තිබ්බලු මේ රුපියල් 100න් 4න් එකක් අම්මට දුන්නලු 4න් එකක් තාත්තට දුන්නලු එතකොට මම අහනවා පළවෙනි ප්‍රශ්නේ අම්මට දුන් මුදල එතකොට ඔයාලා ඕන කෙනෙක් දන්නවා හරිද මේක හරිද ඒ කියලා කියන්නේ 6 7 වසර නෙමෙයි ඕන පන්ති ළමෙක්ට මේ ශිෂ්‍ය 3 වසරේ ළමයෙක්ගේ ප්‍රශ්නේ යන්නේ රුපියල් 100ක් තියෙනවා ඒකෙන් 4න් එකක් අම්මට දුන්නා නම් එතන අම්මට දුන්න මුදල හොයන්න වෙන්නේ කොහොමද අපි දන්නවා 100න් 4න් එකක් නේ ඒතකොට 100න් 4න් එකක් කියලා කියන්නේ 100 කොටස් 4කට බෙදන්න ඕනනේ 100 කියන එක්කෙනා කොටස් 4කට බෙදන්න ඕන right 100 කියන එක්කෙනා 4කට බෙදන්න ඕන හරිද එතකොට මේ 100 බෙදීම 4 කියලා කියන්නේ අපි දන්නවා උත්තරේ 25යි 100 4ෙන් බෙදුනහම උත්තරේ 25යි නේද එතකොට ඔන්න අම්මට දුන්න රුපියල් 25ක් හරිද මේ අපේ අම්මට දුන්න ගාන අම්මට රුපියල් 25ක් හරිද රුපියල් 25ක් රුපියල් 100ක් තමයි තිබ්බේ හරිද ඊට පස්සේ තාත්තටත් දෙන්නේ 4න් එකක් නම් තාත්තටත් දෙනවා රුපියල් 25ක් හරිද ඊට පස්සේ මේ දෙන්නටම දුන්න කොච්චරද දෙන්නටම 25 කියලා කියන්නේ රුපියල් 50ක් දුන්නා හරිද එහෙනම් දැන් මෙයාලගේ ඉතිරි කොච්චරද මෙයාලගේ ඉතිරි වෙනවා 100ක් තිබ්බා 50ක් දුන්නා එහෙනම් රුපියල් 50ක් ඉතිරි වෙනවා මම පළවෙනි ප්‍රශ්නේ විදිහට අහනවා අම්මට දුන් මුදල 25යි තාත්තට දුන් මුදල 25යි දෙන්නටම දුන් මුදල රුපියල් 50යි එහෙනම් ඉතිරි මුදල කීයද දුන්න මුදල රුපියල් 50 ඊට පස්සේ මම මෙතන යට කොටුවක් දාලා දෙනවා අන්නේ කොටුවේ මෙන්න මේ chart එක ගහගන්න ඕන හරිද මේ කොටුවේ chart එක ගහගන්න ඕන right ඊට පස්සේ මම පස්වෙනි ප්‍රශ්නේ විදිහට අහනවා මෙන්න මෙහෙම එකක් හරිද ඊට පස්සේ මම මොකද දීලා තියෙන්නේ මේ කොටුවක් දීලා මේක භාග ආකාරය කියලා කතන්දරයක් තියෙනවානේ අන්නේ භාග ආකාරය කියන්නේ මෙන්න මෙහෙම එකක් හරිද දැන් මං ළඟ නාමලී ළඟ රුපියල් 100යිනේ තිබ්බේ ඔය 100ෙන් හරිද 100ෙන් හරිද නාමලී ළඟ තිබූ මුදලින් හරිද නාමලී ළඟ තිබ්බේ රුපියල් 100ක් ඒ 100ෙන් හරිද එතකොට දැන් මේකේ භාගාකාරය කියලා කියන්නේ මන්න මේ උත්තර ලියන්න යන්නේ නැහැ ඔන්න බලාගන්න කරන දේ හරිද ඔන්න මං ගාව රුපියල් නාමලී ළඟ රුපියල් 100ක් තිබ්බලු අන්නේ රුපියල් 100ෙන් හරිද 100ෙන් 4න් එකක් හරිද මම මේ සිංහලෙන් ලියන්නේ රුපියල් 100ෙන් 4න් එකක් දුන්නලු කාටද අම්මට දුන්නලු ඊට පස්සේ මෙන්න මේ 100ෙන් 4න් එකක් දුන්නලු කාටද 100ෙන් 4න් එකක් දුන්නලු තාත්තට හරිද
100න් 4 එකක් දුන්නලු අම්මට 100න් 4න් එකක් දුන්නලු තාත්තට. ඒතකොට අපි දන්නවා මෙන්න මේ ගණිතයේදී හරිද මෙන්න මේ අල් නයන්න කියවෙන තැන් වලට මොකද්ද දාන්න පුළුවන්? ಗುಣ කිරීම දාන්න පුළුවන්. අල් නයන්න කියන වෙන තැන් වලට ಗುಣ කිරීම දාන්න පුළුවන්. ඒතකොට මේ 100න් 4න් එකක් 100න් 4න් එකක්. හරිද? ඔන්න ඕකනේ කියන්නේ. දැන් බලමු මේ දෙන්නටම කොච්චරක් දෙනවද? මේ දෙන්නටම දෙන්නේ මේ දෙකේ එකතුවනේ බා. දැන් මේ ඔන්න දැන් මෙතන හරියද කියලා බලමු. මෙතන 100න් 4 එකක් කියලා කියන්නේ 100 ගුණ කිරීම මේ 100න් 4 එකක් කියලා කියන්නේ 100 කොටස් 4කට බෙදලා ඒකෙන් එකක් නේ. ඒතකොට 25යි. හරි. 25යි හරි. එහෙනම් මෙතන රුපියල් 50 කියන එක්කෙනා ඉන්නේ මම 100 කියන එක්කෙනා ඇසුරෙන් ලිව්වොත් මේ 50 කියලා කියන්නේ 100න් භාගෙනේ. හරිද? ඔය 100න් භාගෙනේ. තේරුණාද? 50 කියලා කියන්නේ 100න් භාගයයි. රයිට්. එතකොට මෙන්න මෙතන එකේ මේ දෙන්නටම අම්මටයි තාත්තටයි දුන්න ගාන හොයන්න හරිම ලේසි කොහොමද? දෙන්නටම දුන්න ගාන හොයනවනම් මේක දිහා බලන් අපිට ලස්සන දෙයක් කියන්න පුළුවන්. මේ 100 මේ මෙතන තියෙන 100 මෙයා වෙනස් වෙන්නේ නැහැ. 100 මේ මෙතනම මේකයි 100 කියන එක හැම වෙනවා. මෙන්න මේ තියෙන භාග දෙක තියෙනව නේද? අන්න ඒ භාග දෙක එකතු වෙනවා. හරිද? 4න් 1 දන 4න් 1 කියලා කියන්නේ කාලේ දෙකක් නේ. අපි දන්නවා කාලේ දෙකක් එකතු වුණාම එකතු වෙන්නේ භාගයයි. රයිට්. එතකොට 100 ගුණ කිරීම භාගයක්. තේරුණාද? ඊට පස්සේ මෙන්න මේ අපේ ඉතිරි මුදල. දැන් මේ ඉතිරි මුදලක් නේ. හරිද? ඉතිරි මුදල. එතකොට ඉතිරි මුදල කියලා කියන්නේ මෙතන ආවේ අපිට රුපියල් 50යි නේද? එතකොට මේ රුපියල් 50 කියන්නේ 100න් භාගෙනේ. හරිද? 100න් භාගෙනේ. එතකොට ඒක හදන්නේ මේකත් අපිට ගන්න පුළුවන් ලේසියෙන්. කොහොමද ගන්නේ? මේ 100 කියන එක කෙනා වෙනස් වෙන්නේ නැහැ. එහෙමම තමයි. හරිද? ඊට පස්සේ 100න් මෙන්න මේක එන්නේ මෙන්න මේ හරය එහෙමමයි. මේ දෙකනේ දෙකත් එහෙමම ලියනවා. ඊට පස්සේ මෙන්න මේ උඩට දාන්නේ මොකද්ද? හරයෙන් ලවය අඩු කරලා. හරයෙන් ලවය අඩු කරලා 2 ඍණ 1 කියලා කියන්නේ 1යි. හරිද? රයිට්. ඔන්න මේකට කියන්නේ භාගාකාරය. හරිද? එතකොට ඔන්න අපේ chart එක වෙන්න ඔන්න රුපියල් 100ක් තිබ්බා. 100න් 4න් එකක් අම්මට දුන්නා කියලා කියන්නේ රුපියල් 25ක් අම්මට දුන්නා. රුපියල් 25ක් තාත්තට දුන්නා. දෙන්නටම දුන්නා රුපියල් 50ක්. එහෙනම් මෙයා මල්ලගේ මේ අම්මට මේ තාත්තට මේ දෙන්නටම ඉතිරි වෙනවා කීයක්ද? රුපියල් 50ක්. ඒතකොට මේකේ භාගාකාරය කියලා කියන්නේ අපි මේව සුළු කර ඉන්නේ නැහැ. කෙලින්ම භාගයක් විදිහට තමයි ලියන්නේ. රුපියල් 100ක් තිබ්බා. ඒකෙන් අම්මට දුන්න 4න් එකක් 100න් 4න් එකක් අම්මට. ඊට පස්සේ 100න් 4න් එකක් තාත්තට. මේ දෙන්නටම දෙද්දි අපි දන්නවා මේ 100 එහෙමමයි 4න් 1යි 4න් 1යි කියලා කියන්නේ කාලේව දෙකක් භාගයයි. හරිද? මේ තාත්තට ඊට පස්සේ අපි දන්නවා ඉතිරි වෙනවා කොච්චරද? ඉතිරි වෙනවා 100 මේ ඉතිරි වෙන එක බලන්න අර මුළු එක මේ මුළු එක තියෙනවනේ ඒකෙන් තමයි යන්නේ. ඒතකොට මෙතන 100යි. හරිද? ඊට පස්සේ මෙතන භාගයයි කියලා කියන්නේ හරය එහෙමමයි. 2 ඍණ 1 කියලා කියන්නේ 1යි. ඔන්න ඕක තමයි භාගාකාරය. ඊට පස්සේ මම අහනවා පස්වෙනි ප්‍රශ්නේ විදියට අම්මට දුන් මුදල නාමලී ළඟ තිබුණු මුදලින් කවර භාගයක්ද? හරිද? අපි දන්නවා අම්මට දුන්න මුදල මෙන්න මෙච්චරක්නේ. දැන් මෙතනින් දන්නවා රුපියල් 25යි කියලා දන්නවා. හරිද? රුපියල් 25 අම්මා අතට වැටෙන්නේ. හරිද? මොන්න නාමලී ළඟ රුපියල් 100ක් තියෙනවා. හරිද? ඒ 100 කොටස් 4කට බෙදුවොත් හරිද? එක කොටසක් වෙන්නේ 25ක් නේ. එතකොට අම්මාට දුන්න මුදල රුපියල් 25යි කියලා දන්නවා. පළවෙනි ප්‍රශ්නේ විදියට මම ඒක තමයි අහන්නේ. අවුලක් නැහැ. ඊට පස්සේ මම පස්වෙනි ප්‍රශ්නේ විදියට අහනවා අම්මට දුන් මුදල. හරිද? අම්මට දුන් මුදල නාමලී ළඟ තිබුණු මුදලින් කවර භාගයක්ද? හරිද? ඒතර මම දන්නවා දැන් ඒක අම්මට දුන් මුදල 25යි කියලා දන්නවා. මං අහන්නේ භාගයක් විදියට. හරිද? ඔන්න අම්මට දුන් මුදල වෙන්නේ මෙන්න මේකනේ. මේ අම්මට දුන් මුදල. ඒතකොට අම්මට දුන් මුදල නාමලී ළඟ තිබුණු මුදලින්. නාමලී ළඟ තිබුණු මුදල කීයද? 100යි. ඒතකොට මෙන්න මේ 100 සහ ගුණ කිරීම කියන දෙන්න එකට කැටි කරගත්තොත් මේකෙන් කියන ලස්සන සිංහලක් තියෙනවා. හරිද? මේ 100 කියලා කියන්නේ නාමලී ළඟ තිබුණු මුදල. හරිද? මේ 100 වෙනුවට මට ලියන්න පුළුවන් නාමලී ළඟ තිබුණු මුදල. හරිද? 100 කියලා කියන්නේ නාමලී ළඟ තිබුණු මුදල. මේ ගුණ කිරීම කියලා කියන්නේ අල්න යන්න. ඒතර මේ මෙන්න මේක සම්පූර්ණයෙන් කියවොත් එතනින් කියවෙන්නේ මෙන්න මේක මෙන්න මේ කොටසම අල්ලගත්තොත් කියවෙන්නේ නාමලී ළඟ තිබුණු මුදලින්. නාමලී ළඟ තිබුණු මුදලින් 4න් එකක් තමයි අම්මට දීලා තියෙන්නේ. රයිට්? නාමලී ළඟ තිබුණු මුදලින් 4න් එකක් අම්මට. එහෙනම් මෙතනින් අහන්නේ අම්මට දුන් මුදල නාමලී ළඟ තිබුණු මුදලින් කවර භාගයක්ද? 4න් එකක්. හරිද? ඊට පස්සේ දෙවෙනි එක විදියට මම අහනවා තාත්තට දුන් මුදල. ඒතර අපි දන්නවා තාත්තට දුන්නේ කොච්චරද? 25ක් කියලා දන්නවා. දැන් මේ භාගාකාරයෙන් යන්නේ. හරිද? තාත්තට දුන්න මුදල මෙච්චරයි. ඒක සුළු කරගත්තාම 25ක් එනවා කියලා දන්නවා. හරිද? ඒක මට වැඩක් නැහැ. මම අහන්නේ මොකද්ද? තාත්තට දුන් මුදල නාමලී ළඟ තිබුණු මුදලින්. හරිද? නාමලී ළඟ තිබුණු මුදල. නාමලී ළඟ තිබුණු මේ 100 කියන්නේ මොකද්ද? නාමලී ළඟ තිබුණු මුදල. ගුණ කිරීම කියලා කියන්නේ අල්න යන්න. මේ දෙක එකට කැටි කරගත්තාම වෙන්නේ මොකද්ද? නාමලී ළඟ තිබුණු මුදලින්.
නාමලී ළඟ තිබුණු මුදලින් හතරෙන් එකක් කාට දුන්නේ? තාත්තට. රයිට්. එතකොට ප්‍රශ්නේ වෙන්නේ තාත්තට දුන්න මුදල ඇය ළඟ තිබූ මුදලින් කවර භාගයක්ද? හතරෙන් එකක්. ඊට පස්සේ අහනවා දෙදෙනාටම දුන් මුදල. දෙදෙනාම කියලා කියන්නේ මෙන්න මේකනේ. එතකොට දෙදෙනාටම දුන් මුදල නාමලී ළඟ තිබුණු මුදලින් කවර භාගයක්ද? මේ 100 සහ ගුණ කිරීම එකට ගැටි කරගත්තාම එතනින් කියවෙන්නේ 100 කියලා කියන්නේ නාමලී ළඟ තිබුණු මුදල, ගුණ කිරීම කියලා කියන්නේ අල් ණයන්න. එතකොට ඒක කැටි කරගත්තාම මේක එකට අරන් කිව්වහම නාමලී ළඟ තිබුණු මුදලින් භාගයක්ම දීලා තියෙනවා කාටද? අම්මටයි තාත්තට. එතකොට තුන්වෙනි එකට එන්නේ භාගය. රයිට්. ඊට පස්සේ අහනවා අම්මට සහ තාත්තට දුන්න පසු ඉතිරි මුදල ඇය ළඟ තිබූ මුදලින් කවර භාගයක්ද? අම්මටයි තාත්තටයි දුන්නට පස්සේ ඉතිරි වෙන මුදල වෙන්නේ මේකනේ. හරිද? ඉතිරි වෙන මුදල අන්නේ ඉතිරි වෙන මුදල ඇය ළඟ තිබූ මුදලින් කොච්චරද? ඇය ළඟ තිබූ මුදලින් භාගයක්. මේ ඇය ළඟ තිබූ මේ දෙක කැටි කරගත්තාම ඇය ළඟ තිබූ මුදලින් එනවා භාගයක් කියලා එනවා. ඉතිරි වෙලා දින. ඒතකොට මම අහන්නේ අම්මට සහ තාත්තට දුන්න පසු ඉතිරි මුදල ඇය ළඟ තිබූ මුදලින් කවර භාගයක්ද? ඒතකොට මේකෙන් කියනවා ඇය ළඟ තිබූ මුදලින් භාගයක් තමයි දැන් ඇය ළඟ ඉතිරි වෙලා තියෙන්නේ. හරිද? ඔන්න ඒ ටික හරි. රයිට්. ඊට පස්සේ ඔන්න දැන් විස්තර කරානේ. මම දැන් chart එක ටිකක් පිළිවෙලට ගහගන්න. හරිද? ඔන්න දැන් අපිට මේ chart දෙක යන්න පුළුවන් වෙන්න ඕන. ඔන්න ලස්සන කියලා ඔන්න නාමලී ළඟ රුපියල් 100ක් තිබ්බා. 100න් අම්මට දුන්නා 25ක්. මේක අම්මට. ඊට පස්සේ තාත්තට දුන්නා 25ක්. ඒතකොට මේක දෙන්නටම දුන්නා කීයද? 50ක්. ඊට පස්සේ එයා ළඟ ඉතිරි වෙනවා රුපියල්. ඉතිරි වෙනවා අම්මට තාත්තට ඉතිරි වෙනවා රුපියල් 50ක්. ඕකනේ. ඊට පස්සේ කියනවා දැන් ඇය ළඟ ඉතිරි මුදලින් 5න් එකක් අධ්‍යාපන කටයුතු වලට යදෙව්වලු. මම මේකේ භාග chart එක ගහගන්නම්කෝ. හරිද? මේ තියෙන්නේ අපේ normal අර ඉලක්කම් වලින් යන එක. right? ඒතකොට රුපියල් 100ක් තිබ්බනම් ඒ 100න් හරිද? මේ 100න් 4න් එකක් දුන්නා කාටද? අම්මට. ඊට පස්සේ මේ 100න් 4න් එකක් දුන්නා කාටද? තාත්තට. ඊට පස්සේ දෙන්නටම දුන්න ගාන හොයන්නේ කොහොමද? 100 එක එහෙමමයි තිබුණු මුදල එහෙමමයි. හරිද? තිබුණු මුදල මෙන්න මෙතන දාන එක්කෙනා වෙනස් වෙන්නේ නැහැ. එතනින් 4න් 1 කියලා කියන්නේ කාලය දෙකක් කියලා කියන්නේ භාගයයි. ඔන්න භාගය හරි. ඊට පස්සේ ඉතිරි වෙනවා කොච්චරද? මේ දෙන්නටම ගියාට පස්සේ මෙන්න මේක තමයි ඉතිරි වෙන එක හොයන්න අල්ලගන්නේ. 100 එහෙමමයි. හරිද? හරේ එහෙමමයි. මේකෙන් මේක අඩු කරපුවම දෙකෙන් එකක් එකයි. ඔන්න ඉතිරි මුදල ඔය භාගාකාරය. right? ඒතර දැන් මේක සුළු කර දැන් මෙතනත් 25 ඉන්නේ මෙතනත් 25 ඉන්නේ 100න් භාගය කියලා කියන්නේ 50 100න් භාගය කියලා කියන්නේ 50. right? වැඩි දෙන්නවද? ඊට පස්සේ කියනවා දැන් ඇය ළඟ දැන් ඇය ළඟ ඉතිරි මුදල කියලා කියන්නේ මේකනේ. එයා ළඟ ඉතිරි මුදල කියලා කියන්නේ මේක. අන්න ඒ ඉතිරි මුදලින් හරිද? ඉතිරි මුදලින් 5න් එකක් අධ්‍යාපන කටයුතු වලට දුන්නලු. හරිද? දැන් සරල සිංහල හරිද? රුපියල් 50ක් තිබ්බා. රුපියල් 50ක් තිබිලා ඒකෙන් 5න් එකක් කියලා කියන්නේ කොච්චරද බං? රුපියල් 50 කොටස් 5කට බෙදන්න ඕන කියන එකනේ. එතකොට 50 කියන එක නා 5න් බෙදන්න ඕන කියන එකනේ. එතකොට 50 කියන එක නා 5න් බෙදපුවාම එන්නේ රුපියල් 10නේ. අන්න. එතකොට මේ 50න් හරිද? 50න් ඉතිරි මුදලින් 5න් එකක් අධ්‍යාපනය සඳහා. ඒතර අධ්‍යාපනය සඳහා කොච්චරක් වියදම් කරාද? රුපියල් 10ක්. රුපියල් 10ක් යොදවනවා එයා අධ්‍යාපනයට. ඊට පස්සේ ඉතිරි වෙනව කොච්චරද? 50ක් තිබ්බා. අධ්‍යාපනයට 10ක් යද එහෙනම් 40ක් ඉතිරි වෙනවා. හරිද? අධ්‍යාපනයේ කටයුතු වෙන කරයි ඉතිරිය යහළුවන් සඳහා යහළුවන් එක විනෝද වීමට දැන් මේ ඉතිරි මුදල යහළුවන් එක විනෝද වීමට තමයි තියාගෙන තියෙන්නේ. right. ඔන්න කතන්දරේ. හරිද? ඊට පස්සේ මම අහනවා අධ්‍යාපන කටයුතු වලට වෙන් කරපු මුදල. අධ්‍යාපන කටයුතු වලට වෙන් කරුවේ රුපියල් 10ක්. ඉතිරි වෙනවා රුපියල් 40ක්. right? ඔන්න chart එක. දැන් මේ ඔන්න මේ අර අපේ normal chart එකේ තොර භාගාකාරයට ගියොත්. හරිද? භාගාකාරයට යද්දී අපි හැමතිස්සෙම මෙව සුළු කරගන්නේ නැහැ. right? මෙව සුළු කරගන්නේ නැහැ. ඒතර දැන් මෙතන තියෙන්නේ ඉතිරි මුදල. දැන් මෙතන 50ම තමයි බං. හරිද? මෙතන 50 කියලා කියන්නේ 100. 50 කියන එක සමාන වෙනවනේ බං 100න් භාගය කියලා කියන්නේත් 50යි මේ දෙක සරල සමයිනේ. එතකොට මේ භාග ආකාරයට යද්දී මේක සුළු කර කර ඉන්නේ නැහැ. හරිද? එතකොට මෙතන ඉතිරි මුදල මම හිතනවා ඉතිරි මුදල කියන්නේ මෙන්න මේකම කියලා මේක කැටි කරලා ගන්නවා. හරිද? ඉතිරි මුදල කියන්නේ මෙන්න මේ සම්පූර්ණ කෙනා. හරිද? එතකොට ඉතිරි මුදලින් හරිද? අධ්‍යාපන කටයුතු සඳහා යොදවන්නේ කොච්චරද? ඉතිරි මුදලින් කොච්චරද? 5න් එකක්නේ. ඉතිරි මුදලින් මේ ඉතිරි මුදල මෙන්න මේ සම්පූර්ණ කෙනා. ඉතිරි මුදලින් මේක කැටි කරගත්තා. ඉතිරි මුදලින් මේ ඉතිරි මුදල මෙතන 50යි. මම මේ 50 වෙනුවට මෙයාවම තියාගත්තා. අවුලක් නැහැ නේ. ඉතිරි මුදලින් හරිද? ඉතිරි මුදලින් අපි දන්නා අල් ණයන්න කියන තරට මොකද දාන්නේ? ගුණ කිරීම. ඉතිරි මුදලින් කොච්චරද? ඉතිරි මුදලින් 5න් එකක්.
හරිද? අධ්‍යාපනය සඳහා වෙන් කෙරුවා නම් ඉතිරි වෙනව කොච්චරද? ශිෂ්‍යත්ව ගාන. හරිද? ඉතිරි වෙනවා ඉතිරි මුදලින්. ඔන්න දැන් මේ ඉතිරි මුදලින් පහෙන් එකක් අධ්‍යාපන කටයුතු වලට දෙවුවා නම් අනිවාර්යෙන් ඒ ඉතිරි මුදලින් තව කොච්චරක් ඉතිරි වෙන්න ඕනද? මෙන්න මේ තිබ්බ මුදලින් කොච්චරක් ඉතිරි වෙනවද? පහෙන් එකක් යූස් කරලා තියෙන්නේ. පහෙන් එකක් යූස් කරා නම් පහෙන් හතරක් තව ඉතුරු වෙන්න ඕන. තේරුණාද? ඔන්න මේ අපි දන්නවා දැන් මේකයි කම්පෙයාර් කර බලන්න. දැන් මෙතන මම අර අගයන් විතරයි දාන්නේ. හරිද? ඉතිරි මුදල රුපියල් 50. ඒතකොට 50න් පහෙන් එකක් කියලා කියන්නේ ඒක කොටස් 5කට බෙදපුවම රුපියල් 10ක් නේ. රුපියල් 10යි නෑ ඉතිරි වෙන රුපියල් 40ක්. රයිට්. ඒතකොට මේකේ කරන්නේ ඔන්න ඉතිරි මුදල කියන්නේ දැන් මෙතන ලස්සනට පේනවා 50යි කියලා. ඒතර මම මේක සුළු කරගන්නේ. අපි දන්නවා 100 ගුණ කිරීම භාගය කියලා කියන්නේ 50යි තමයි. හරිද? මම ඒක සුළු කරගන්න යන්නේ නැහැ. හරිද? එතන තමයි වැදගත්කම තියෙන්නේ මේක භාග ගණවල. සුළු කරගන්න යන්නේ නැහැ. හැමෝම තියෙනවා. ඒතකොට ඉතිරි මුදල වෙන්නේ මගේ මෙන්න මේක. හරිද? ඉතිරි මුදල වෙන්නේ මෙන්න මෙයා. හරිද? එතකොට මෙයයි 50යි කියන්නේ දෙන්නම එක තමයි. හැබැයි මම මෙන්න මේකෙන් තමයි භාගාකාරය දියන්නේ. හරිද? එතකොට කියනවා මෙන්න මේ ඉතිරි මුදලින්. හරිද? ඉතිරි මුදල කිව්වහම මෙන්න මෙයා කොටු කරගන්න ඕන. හරිද? මෙයාට වැටක් ගහ ගන්න ඕන. ඉතිරි මුදල කියලා කියන්නේ මේ සම්පූර්ණ කෙනා. මෙන්න මේ ඉතිරි මුදලෙන් නයන්න ගුණ කිරීම. ඉතිරි මුදලෙන් මොකද්ද? පහෙන් එකක්. ඉතිරි මුදලින් පහෙන් එකක් අධ්‍යාපන කටයුතු වලට යෙදුවා නම් ඊට පස්සේ ඉතිරි වෙනව කොච්චරද? අර තිබ්බ මුදලින් පහෙන් එකක් මේ ඉතිරි මුදලින් පහෙන් එකක් අධ්‍යාපන කටයුතු වලට යෙදුවා නම් ඉතිරි මුදලින් කොච්චරක් ඉතිරි වෙනවද? පහෙන් හතරක්. ඇයි හැමදෙස්සෙම ඉතිරි මුදල හොයන්න හරේ එහෙමමයි හරය රින ලවය පහරින එක 4යි. හරිද? ඔන්න ඉතිරි මුදල. දැන් මේක සුළු කරගත්තාම 10 එන්න එපයි බලමු 10 එනවද කියලා. හරිද? මෙතන තියෙන්නේ 100 ගුණ කිරීම භාගි ගුණ කිරීම වරහණ කියන එක නේ අපිට මේ 5 ගුණ කිරීම 3 වරහන් 2 කිව්වොත් උත්තරේ 30 නේ. ඒතර 5 ගුණ කිරීම 3 ගුණ කිරීම 2 කිව්වත් උත්තරේ 30යි. ඒතර මේ වරහණ කියන එක්කෙනා සුළු කරද්දී ගුණ කිරීමක් තියෙන හින්දා ඒක හිතින් අමතක කරාට අවුලක් නැහැ. හරිද? ගුණ කිරීම 5න් එකයි. රයිට්. ඒතර මේ 5 වරක් 2 10යි. 5 වරක් 2 10යි 10 100න් කැපුණාම 10යි. ලස්සනට 10යි කියලා එනවා. මෙතන බලන්න 40 කියන එක්කෙනා එනවද කියලා. මෙතන වරහණ කියන එක්කෙනා අපිට හිතින් අයින් කරගන්න පුළුවන්. මේ දෙන්න කැපෙනවා 5 වරක් 2 10යි 10යි 10 වරක් 4 40යි. ලස්සනට එනවා මේ. දැක්කද? ඒතර භාගාකාරය කියලා කියන්නේ මෙන්න මේකට. තේරුණාද? ඒතර අපි දන්නවා මේක මෙන්න මෙහෙම ලියන්නත් පුළුවන් ඕනනම් ඈ. මෙහෙම ලියන්නත් පුළුවන්. මේ වරහණ අයින් කරලා. හරිද? වරහණ අයින් කරලා ඔහොම ලියන්නත් පුළුවන්. රයිට්. අර සුළු කරද්දී ඒ වරහණ අපි වරහණ දාගන්නේ එතන ඒ වරහණ කොටුවට දාගන්නේ විනාඩියක් ඉන්න. හරිද? අපි මෙතන වගා ඉතිරිය කියන එක නම් කොටු කරගන්න. හරිද? ඉතිරිය කියලා කියන්නේ මෙන්න මෙයානේ. එයා කොටු කරගන්න තමයි මෙන්න මේ වරහණ දාගන්නේ. රයිට්. ඊට පස්සේ මම අහනවා මේ දෙකත් හරිය. මේ වරහණ දැන් මේක සුළු කරන්න යද්දි මේ වරහණ නොතිබ්බා කියලා අවුලන්නේ නැහැ. හරිද? අර අපි මෙතන වරහණ දාගන්නේ මෙයාව කොටු කරගන්න. ඉතිරිය කියන එක්කෙනා කොටු කරගන්න. වැඩේ තේරෙන්න ඕන සුපිරියටම මේක කැතයි ලියලා තියෙනවා නේද? ලස්සනට ලියන්න. ඒතර මම සුළු කරන්න යනවා නම් සුළු කරන්න යද්දි මේ වරහණ කියන එක්කෙනා හිතින් අමතක කරාට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒතර සම්පූර්ණ එක්කෙනාට දැම්මත් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔන්න දැන් මේක ඔන්න හරිද? ඊට පස්සේ මම අහනවා ප්‍රශ්න ටිකක් මේක අල්ලගත්තොත් සුපිරිය ඕන ගානක් හදන්න පුළුවන්. ඊට පස්සේ මම අහනවා අධ්‍යාපනයේ කටයුතු වලට වෙන් කළ මුදල ඇය ළඟ තිබූ මුදලින් කවර භාගයක්ද? හරිද? අධ්‍යාපන කටයුතු මෙතනනේ අධ්‍යාපන කටයුතු සඳහා වෙන් කළ මුදල ඇය ළඟ තිබූ මුදල 100යි. එතකොට අපි දන්නවා මේ 100 කියලා කියන්නේ ඇය ළඟ තිබූ මුදල. ඔන්න ඒ සිංහල වෙන විදිය 100 කියලා කියන්නේ ඇය ළඟ තිබූ මුදල. හරිද? මෙතන ගුණ කිරීම කියලා කියන්නේ අල්ලා යන්න. ඒතර මේ දෙක එකතු වුනහම ඇය ළඟ තිබූ මුදලින් කියන කෙනව නේද? ඒතර මෙන්න මේ දෙක වෙනුවට 100යි ගුණ කිරීම ලකුණයි වෙනුවට මට කියන්න පුළුවන් මොකද සිංහලෙන්? ඇය ළඟ තිබූ මුදලින්. අන්න. එතකොට මෙන්න මේක වෙනුවට හරිද?
මෙන්න මේක වෙනුවට කියන්න පුළුවන් මොකද්ද? ඇය ළඟ තිබූ මුදලින්. හරිද? එතකොට ඇය ළඟ තිබූ මුදලින් මෙන්න මෙච්චර භාගයක්. මෙන්න මෙච්චර භාගයක් මොකක් සඳහා යොදවලාද? අධ්‍යාපන කටයුතු සඳහා යොදවලා තියෙනවා. ඇය ළඟ තිබූ මුදලින් මෙන්න මෙච්චර භාගයක්. ඒ භාගය වෙන්නේ මොකද්ද? භාගයේ ගුණ කිරීම 5න් 1යි. ඒ කියලා කියන්නේ 10න් 1යි. තේරෙනවද? එතකොට ඇය ළඟ තිබූ මුදලින් 10න් එකක්ම යොදවලා තියෙන මොකේද? අධ්‍යාපන කටයුතු සඳහා. එතකොට මම අහන ප්‍රශ්නේ තමයි අධ්‍යාපන කටයුතු සඳහා වෙන් කළ මුදල ඇය ළඟ තිබූ මුදලින් කවර භාගයක්ද? 10න් එකක්. රයිට්. ඊට පස්සේ අහනවා ඇය ළඟ දැන් ඉතිරි මුදල. ඇය ළඟ දැන් ඉතිරි මුදල තිබූ මුදලින් කවර භාගයක්ද? අපි දන්නවා දැන් ඇය ළඟ ඉතිරි වෙලා තියෙන්නේ මෙන්න මෙච්චර කොටසන්නේ. 100 ගුණ කිරීම, භාගය ගුණ කිරීම, 4 බෙදීම 5ක්නේ. එතකොට අපි දන්නවා ඔතන 100යි ගුණ කිරීමයි කියලා කියන්නේ ඇය ළඟ තිබූ මුදල. මෙන්න මේ 100යි ගුණ කිරීමයි කියන එක නා එකට කැටි කරගත්තාම මෙතන ඉන්නේ ඇය ළඟ තිබූ මුදල. එතකොට මේ ඇය ළඟ තිබූ මුදලින් මෙන්න මෙච්චර භාගයක්. ඇය ළඟ තිබූ මුදලින් භාගය ගුණ කිරීම මෙන්න මෙච්චර භාගයක්. ඇය ළඟ තිබූ මුදලින් මෙන්න මෙච්චර කොටසක්. හරිද? ඇය ළඟ තිබූ මුදලින් මෙන්න මෙච්චර භාගයක්. මෙන්න මෙච්චර කොටසක්. මෙන්න මෙච්චර භාගයක්. මෙන්න මෙච්චර කොටසක්. ඇය ළඟ තිබූ මුදලින් මෙන්න මෙච්චර කොටසක්. මොනවා සඳහාද? ඉතින් දැන් ඇය ළඟ ඉතිරි. රයිට්. ඇය අම්මාට දුන්න මෙච්චරක්, තාත්තට දුන්න මෙච්චරක්, අධ්‍යාපන කටයුතු සඳහා යෙදුවා මෙච්චරක්, දැන් ඉතිරි වෙලා තියෙනවා මෙච්චරක්. හරි ලස්සනයි. හරි. එතන මේක සුළු කරගත්තාම දෙවරක් 1යි දෙවරක් 2යි දෙක බෙදීම 5ක්. රයිට්. එතකොට තේරෙනවද? එතකොට මේ මෙන්න මේ දෙක සුළු කරගත්තාම දෙක බෙදීම 5 එන්න 100 ගුණ කිරීම 2 හැම ඉන්නවා. එතන මේකෙන් කියන ඇය ළඟ තිබූ මුදලින් 5න් 2ක්, ඇය ළඟ තිබූ මුදලින් 5න් 2ක් දැනට ඇය ළඟ ඉතුරු වෙලා තියෙනවා. රයිට්. ඔන්න ඕකයි. රයිට්. එතකොට මේ ඇය ළඟ තිබූ මුදලින් කවර භාගයක් ඉතිරිද? 5න් 2ක් ඉතුරුයි. වැඩි තේරුණාද? ඔන්න. රයිට්. ඔන්න වැඩේ වෙන විදිහ. ඊට පස්සේ මම ආයි කියනවා ඇය යහළුවන් සමග විනෝද වීමට ගත් තීරණය ක්‍රියාත්මක නොවිනිලු. ඒතර ඇය අර ඉතිරි සල්ලි වලින් ඉන්නේ මෙන්න මේ රුපියල් 40 න්නේ යාළුවොත් එක්ක මැච් එකක් ගහන්න මොකක් හරි පාටියක් දාන්න මේ හිතාගෙන හිටියේද? ඒක ක්‍රියාත්මක වුන්නේ නැහැලු. ඊට පස්සේ ඇයට යහළුවන් සමග විනෝද වීමට වෙන් කරගත් මුදල අන්න මේ රුපියල් 40ක් වෙන් කරගෙන තිබ්බා යාළුවොත් එක්ක විනෝද වෙන්න. අන්න ඒ රුපියල් 40න් 4න් එකක් යොදවලා ගත්තලු පොතක්. හරිද? 4න් එකක් යොදලා පොතක් මිලදී ගත්තලු. ඒතර අපි දන්නවා මේකෙන් 4න් එකක් මේ 40න් 4න් එකක් කියලා කියන්නේ 40 කොටස් 4කට බෙදලා ඒකෙන් එකක් නේ. ඒතර 40 4න් බෙදපුවම රුපියල් 10යි. රුපියල් 10ක් යූස් කරලා තියෙනවා මොකක් කරන්නද? පොතක් ගන්න. ඊට පස්සේ ආයෙ කියනවා 10න් එකක් නාමල්ගේ උපන්දිනය වෙනුවෙන් මේ ත්‍යාගයක් මිලදී ගැනීමට වැය කරාලු. හරිද? 4න් එකක් වියදම් කළා 40න් 4න් එකක් කියලා කියන්නේ අපි දන්නවා රුපියල් 10ක් නේ. 40 කොටස් 4කට බෙදලා ඒකෙන් එක පංගුවන්නේ. ඒතකොට 40 කොටස් 4කට බෙදපුවාම රුපියල් 10ක් නෙන්නේ. රුපියල් 10ක් වියදම් කරලා පොතක් ගන්නවලු. තව ඊට පස්සේ මේකෙන් 10න් පංගුවක් වියදම් කළා. ඒ කියලා කියන්නේ මේ ඉතිරි මුදලෙන් රුපියල් කීයද? 10න් පංගුවක් කියලා කියන්නේ රුපියල් 4ක්. ඉතිරි මුදලෙන් රුපියල් 4ක් නේද? රුපියල් 4ක් වියදම් කරනවලු. මොකක් ගන්නද? නාමල්ට තෑග්ගක් ගන්න. නාමල්ට තෑග්ගක් ටැග් එක ගන්න රුපියල් 4ක් වියදම් කරනවලු. රුපියල් 4ක් වියදම් මෙන්න මේ එයාලගේ රුපියල් 40ක් තිබ්බා. ඒකෙන් 4න් එකක් කියලා කියන්නේ 40 කොටස් 4කට බෙදන්න රුපියල් 10ක් එනවා. අන්නේ 10ක් වියදම් කරන පොතක් ගන්න. හරිද? ඊට පස්සේ කියනවා 10න් එකක් යොදවනවලු නාවලට තෑග්ගක් ගන්න. 40න් කොට 40 කොටස් 10කට බෙදුවාම එක කොටසක් වෙන්නේ රුපියල් 4නේ. ඒතර රුපියල් 4ක් යොදලා තෑග්ගක් ගන්නවලු ටොපියක් වෙන්නේ නැති. හරිද? ටොපියක් ගන්න ඕන රුපියල් 4ක් වියදම් කළා. උපන්දිනය වෙනුවෙන් තෑග්ග මිලදී ගැනීමට සිදුවිය. දැන් ඇය සතු ඉතිරි මුදල බැංකු ගිණුමේ තැන්පත් කරාලු. අන්න දැන් එයාලගේ ඉතිරි වෙන මුදල කොච්චරද? 40ක් තිබ්බා. 10කුයි 4කුයි වියදම් කරා කියන්නේ 14ක් වියදම් කරා. හරිද? 14ක් වියදම් කරාට පස්සේ එයාලගේ ඉතිරි වෙනවා කොච්චරද? 40න් 14ක් ගියාපුවම 40න් 14ක් ගියාවම එයාලගේ ඉතිරි වෙනවා 26ක්. හරිද? මෙන්න මේ රුපියල් 26 මොකද්ද කරලා තියෙන්නේ? බැංකුවේ තැන්පත් කරලා. බැංකුවේ තැන්පත් කරලා. රයිට්. ඔන්න අපේ normal data set අර රුපියල් 100 කියලා දැනන අපි මේක අර අගයන් එක්ක යනවා නම් ඔහොම වෙන්නේ. දැන් අපි මේක භාගයක් කියමු. දැන් මොකද්ද කිව්වේ? දැන් ඔන්න ලස්සනට අල්ල ගන්න ඕන. හරිද? දැන් අපි කිව්වා ඉතිරි මුදල. ඉතිරි මුදල අපි යොදාගත්තේ නාමලී යොදාගෙන තිබ්බේ මේ නාමලීනේ. නාමලී යොදාගෙන තිබ්බේ මොනවා සඳහාද? යාළුවොත් එක්ක විනෝද වීමටනේ. එතකොට මෙයා යාළුවොත් එක්ක විනෝද වීමට මේ විනෝද වෙනවා කියලා හිතන් හිටියා. හැබැයි ඒ තීරණය වෙනස් කෙරුවා. ඒ තීරණය වෙනස් කරපු හින්දා විනාශ කරලා එයා මේ තීරණය වෙනස් කරලා එයා කල්පනා කරුවා හරි මේ ඉතිරි මුදල දැන් මේ ඉතිරි මුදල කියන්නේ කොච්චරද දැන් මෙන්න මේ ඉතිරි මුදල කියන්නේ මෙන්න මේ සම්පූර්ණ කෙනා හරිද මෙන්න මෙයා තමයි ඉතිරි මුදල වෙන්නේ මේ තේරෙනවද මේ දෙකම සරල සමයිනේ මේ
දැන් මෙහෙ 5 ගුණ කිරීම 3 වරහන් 2 කිව්වත් එකයි මේ සම්පූර්ණ කෙනාගේ වරහන කොහොම දැම්මත් එකයිනේ මම මේ දෙකේම උත්තර 30යිනේ. හරිද? එතකොට දැන් මෙතන ඉතිරි මුදල කිව්වහම මෙන්න මේ සම්පූර්ණ කෙනා මිරිකලා ගන්න ඕන. හරිද? සම්පූර්ණ කෙනා කියන්නේ කවුද? මෙන්න මෙයා. 100 ගුණ කිරීම, භාගය ගුණ කිරීම, 4 බෙදීම 5. මෙන්න මේ ඉතිරි මුදලින් හරිද? දැන් ඉතිරි වෙන්නේ මෙයානේ. මෙන්න මේ ඉතිරි මුදලින් කොච්චරද? 4න් එකක්. හරිද? ඉතිරි මුදලින් 4න් එකක් මොනවාටද? පොතක් මිලදී ගැනීමට. පොතක් මිලදී ගැනීමට. ඊට පස්සේ මෙන්න මේ ඉතිරි මුදලින් හරිද? මෙන්න මේ ඉතිරි මුදලින් නාමවලට තෑග්ගක් ගන්න මොකද කීයද වියදම් කරලා? ඉතිරි මුදල කොච්චරක්ද? මෙච්චරක් නේ. අපි ඔන්න ඉතිරි මුදලින් 4න් එකක්. හරිද? ඉතිරි මුදලින් 4න් එකක් ඉමේ ඉතිරි මුදලෙන් ගුණ කිරීම 4න් එකක් කියදෙව්වා පොතක් ගන්න. ඊට පස්සේ ඉතිරි මුදලින් කියලා කියන්නේ 100 ගුණ කිරීම, භාගය ගුණ කිරීම, 4 බෙදීම 5. ඉතිරි මුදලින් කියද්දි ගුණ කිරීම ඉතිරි මුදලින් 10න් එකක් නේ. ඉතිරි මුදලින් 10න් එකක්. ඉතිරි මුදලින් 10න් එකක් කියදෙව්වා මොනවාටද? ඉතිරි මුදලින් 10න් එකක් කියදෙව්වා නාම වලට තෑග්ගක් ගන්න. රයිට්. මේ ඉතිරි මුදලින්. ඒතර මේ දෙන්න සඳහාම වියදම් කරන්නේ කොච්චරද? ඒ දෙන්න සඳහාම වියදෙනවා මේ ඉතිරි දැන් මෙතන මේ ඉතිරි මුදල දැන් මෙතන සම්පූර්ණ එක්කෙනා මෙයානේ. එයා එහෙම්ම වෙනවා. දැන් මෙතන මේ 100 කියන එක්කෙනා එහෙම්ම ආවනේ මෙතෙන්ට මේ. මෙතන 100. ඒතර මෙතන අර සම්පූර්ණ කෙනා එනවා. හරිද? මෙන්න මේක එනවා ගුණ කිරීමත් එක්ක. ඊට පස්සේ මෙතෙන්ට එන භාගය ගන්න මේ දෙක එකතු කරන්න ඕන. රයිට්. ඒතකොට 10යි 4න් 1 දන 10න් 1නේ. ඒතකොට කුඩා පොදු ගුණාකාරය වෙන්නේ 20යි. මෙතන 5යි මෙතන 2යි 20න් 7යිනේ. රයිට් 20න් 7ක්. ඔන්න දෙන්නටම ගිහිල්ලා තියෙන ගාණ. රයිට්. ඊට පස්සේ මෙයාට ඉතිරි වෙනව කොච්චරද? බෝඩ් එක දිහා හරවන්න වෙනවා. රයිට් මෙයාට ඉතිරි වෙනව කොච්චරද? දැන් මේ මෙන්න මේ සම්පූර්ණ ප්‍රමාණය. දැන් මේ පොතක් ගන්නයි තෑග්ගක් ගන්නයි මෙන්න මෙච්චර ප්‍රමාණයක් ගිහිල්ලා තියෙනවා. ඉතිරි වෙනව කොච්චරද? මෙයාට ඉතිරි වෙනවා හරිද? මෙන්න මේ සම්පූර්ණ කෙනා හැමම ඉන්නවා. සම්පූර්ණ කෙනා කියලා කියන්නේ කවුද? 100 ගුණ කිරීම, භාගය ගුණ කිරීම, 4 බෙදීම 5 කියන කෙනා හැමම ඉන්නවා. ඊට පස්සේ ඉතිරි එකක් හොයන්නනේ. මේ 20 කියන කෙනත් හැමම ඉන්නවා. 20න් 7ක් අඩුනහම 13ක්. දැන් එයාලගේ ඉතිරි වෙනවා මෙන්න මෙච්චර මුදලක්. රයිට්. අපි නිකමට මේක සුළු කරලා බලමු මේ 26 කියන එක එනවද කියලා. එහෙමනම් හරිනේ. හරිද? මෙතන වෙන්නේ මෙන්න මේකේ වෙන්නේ භාගය ගුණ කිරීම, 4 බෙදීම 5 ගුණ කිරීම, 13 බෙදීම 20 නේ. රයිට්. එතකොට මෙයාට මෙයා කැපෙනවා 10 5 2 10යි. මෙතන 10යි. දෙවරක් 1යි දෙවරක් 2යි. දෙවරක් 1යි 2යි 26ක් එනවා නේ ලස්සනට. එතකොට මේක හරියි. තේරුණාද? මෙතෙන්ට 26 එනවා කියලා කියන අනිත් ඔක්කොම හරිනේ. ඔන්න අපේ chart එක මාර ලස්සනයි හරියටම හරි. තේරුණාද? මේ දෙන්නටම මෙන්න මෙතන මේ දෙන්නදී මෙන්න මෙයා කියන එක්කෙනා එහෙම මෙනවා. මෙතන අර 100 කියන එක්කෙනා එහෙමම ආවා වගේ. හරිද? මෙන්න මේ ඉතිරි මුදලින් 4න් එකක්, ඉතිරි මුදලින් 10න් එකක්. එහෙනම් මේ ඉතිරි මුදලින් මම කියන එක තේරෙනවද? මේක නිකන් මේ සේම් නේ බං. මේ මෙතන ඉන්න කෙනයි සමානයිනේ. එතකොට මේ මුදලින් 4න් එකක්, මේ මුදලින් 10න් එකක් නම් ඒ මුදලින් කොච්චරක්ද? මේ භාග දෙක එකතු කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඉතිරි වෙන ගාන හොයන්නේ ඒ මුදලින් ඉතිරි වෙන්නේ. මෙන්න මේ මුදලින් 20න් 7ක් දුන්නා නම් මෙන්න මේ මුදලින් 20න් 7ක් දුන්නා නම් මේ මුදලින් තව 20න් 13ක් ඉතිරි වෙනවා. හරිද? සරලයි. තේරුණාද? ඒ මුදලින් 20න් 7ක් ගියා නම් ඒ මුදලින් 20න් 13ක් ඉතිරි වෙන්න ඕන. හරිද? ඔන්න ඒ දෙන්නටම හැදෙන විදිහ. රයිට්. ඔන්න ඔකයි කතන්දරේ. ඊට පස්සේ අපෙන් අහනවා මොකද්ද? පොතක් මිලදී ගැනීමට වැය කළපු මුදල අපි දන්නවා රුපියල් 10යි. මේක සුළු කරලා බලන්න එනවා 10යි. සමලිනි වැය කළපු මුදල 4යි 26යි. ඊට පස්සේ භාගාකාරය මෙන්න මේ chart එක මෙන්න භාගාකාරයට යන විදිහ. ඊට පස්සේ මගෙන් අහනවා පොතක් මිලදී ගැනීමට වැය කළ මුදල. ඒතර අපි දන්නවා පොතක් මිලදී ගැනීමට වැය කරේ මෙන්න මේකනේ. ඒ කියලා කියන්නේ
100 ගුණ කිරීම භාගය ගුණ කිරීම 5 බෙදීම 4 ගුණ කිරීම 4න් එකනේ පොතක් මිලදී ගැනීමට. එතන මගෙන් අහනවා පොතක් මිලදී ගැනීමට වැය කළ මුදල. මේ අපේ පොතක් මිලදී ගැනීමට වැය කරපු මුදල. හරිද? පොතක් මිලදී ගැනීමට වැය කළ මුදල ඈ ළඟ තිබූ මුදලින් කවර භාගයක්ද? අන්න ඈ ළඟ තිබූ මුදලින් කවර භාගයක්ද? හරිද? ඈ ළඟ තිබූ මුදලින් කවර භාගයක්ද? මේ අපි දන්නවා ඈ ළඟ තිබ්බේ රුපියල් 100යිනේ. මේ ගුණ කිරීම කියලා කියන්නේ අල් ණයනේ. එතකොට මේ දෙක කැටි කරගත්තාම මොකද වෙන්නේ? ඈ ළඟ තිබූ මුදලින් කියන එක එනවා. එතකොට ඈ ළඟ තිබූ මුදලින් කොච්චර භාගයක්ද? මෙන්න මෙච්චර පංගුවක්. හරිද? එතකොට ඈ ළඟ තිබූ මුදලින් මෙන්න මෙච්චර භාගයක්, මෙන්න මෙච්චර කොටසක්, මෙන්න මෙච්චර පංගුවක්. හරිද? එතකොට ඒක සුළු කරගත්තාම එනවා 10න් එකක්. හරිද? එතකොට ඈ ළඟ තිබූ මුදලින් 10න් එකක් තමයි පොතක් වියදම් කරන්න අරගෙන තින්නේ. ඉතින් හරිනේ බා. 100න් 10න් එකක් කියන්නේ මේ 100න් 10න් එකක් කියලා කියන්නේ රුපියල් 10නේ. හරිනේ. තේරුණාද? ඔන්න හැදෙන විදිහ. හරිද? ඊට පස්සේ මම අහනවා නාමල් වෙනුවෙන් වැය කළ මුදල. නාමල් වෙනුවෙන් වැය කරා කොච්චරද? නාමල් වෙනුවෙන් වැය කරා මෙන්න මෙච්චර ගාණක් නේ. නාමල් වෙනුවෙන් වැය කරා මේකනේ. ඒතරයි වරහන කියන එක්කෙනා කොහොම තිබ්බත් වැඩක් නැහැ. ಗುಣ කිරීමකින් ඉන්නේ. ಗುಣ කිරීමකින් තියෙන ඉන්න හින්දා තමයි කොහොම කරත් වැඩක් නැත්තේ. ඒතර නාමල් වෙනුවෙන් වැය කරපු මුදල ඈ ළඟ තිබූ මුදලින් කොච්චර පංගුවක්ද? මෙන්න මෙච්චර කොටසක්. ඈ ළඟ තිබූ මුදලින් භාගය ගුණ කිරීම 4 බෙදීම 5 ගුණ කිරීම 10න් එකක්. රයිට්? ඒතර මෙතන කැපුණාම දෙවරක් 1යි දෙවරක් 2යි දෙවරක් 1යි දෙවරක් 5යි 1 බෙදීම 25ක්. රයිට්? ඈ ළඟ තිබූ මුදලින් 1 බෙදී මේ 25න් එකක් තමයි අර යට තෑග්ගක් ගන්න යොදවලා තියෙන්නේ. හරිද? ඉතින් හරිනේ බං 100න් 25න් එකක් කියලා කියන්නේ මේ 100න් 25න් එකක් කියලා කියන්නේ රුපියල් 4යිනේ. 25 වරක් 1යි 25 වරක් 4යි. රයිට්? තේරුණාද හැදෙන විදිහ? ඊට පස්සේ ඇය බැංකුවේ ගිණුමේ දැන් මේ කොච්චරද එහෙනම්? දැන් මේක හිතලා කියන්න පුළුවන්. දැන් බැංකුව ඉතින් මේ ඉතිරිවනේ බැංකුවේනේ දාන්නේ. ඒතර බැංකුවේ දාලා තියෙන ඇය ළඟ තිබූ මුදලින් භාගය ගුණ කිරීම 5 බෙදීම 4 ගුණ කිරීම 13 බෙදීම 20ක්. රයිට්? එතකොට එතන එනවා 5යි වෙන කැපෙන්නේ නැහැනේ. 5 වරක් 5 25යි 50යි 25යි 50යි 50 බෙදීම 13 බෙදීම 50ක්. ඇය ළඟ තිබූ මුදලින් 50න් 13ක් යොදවලා තියෙනවා බැංකුවේ තැන්පත් කරන්න. රයිට්? ඔන්න කතන්දරේ. තේරුණාද? ඔන්න කතන්දරේ. දැන් හරි. මේක වීඩියෝ එකකින්ද ඕන තරම් බලන්න පුළුවන් නේ. නැවත කරන්න පුළුවන් නේ. හරිද? දැන් මම මේ chart එක මෙහෙමම තියාගන්නවා. හරිද? ඊළඟ ගානට යන්න. හරිද? එතකොට 10යි 4යි 10යි 4යි 26යි මේ දෙන්නටම යනවා 14ක් නේ. හරි. රයිට්. ඕකේ. අපි දෙවෙනි කොටසට යමු. ඔන්න දැන් මේක තමයි මරුව. දැන් ගානට ආවා. දැන් මට ඕන පොයින්ට් එකට එන්නයි යන්නේ. දැන් කියනවා නාමලී ළඟ කිසියම් මුදල් ප්‍රමාණයක් ඇතුළු. මොකද්ද? නාමලී ළඟ කිසියම් මුදල් ප්‍රමාණයක් ඇතුළු. හරිද? නාමලී ළඟ අපි මයික් මේ දැන් මේ පොඩ්ඩ හරවගමු. අවුලක් ගන්න එපා. බෝඩ් එක පෙනෙයි. මට පිටේ මොන හරි පෙනුනට. රයිට්. හරිද? දැන් කියනවා නාමලී ළඟ කිසියම් මුදල් ප්‍රමාණයක් ඇතුළු. හරිද? දැන් ඔයාලට මේක ගලාගෙන යන විදිය තේරෙයි ලස්සනට මේ උදාහරණ අතර තේරුණා. මම මුලින්ම කිව්වේ නාමලී ළඟ රුපියල් 100ක් තිබ්බොත්. හරිද? දැන් කියන්නේ මොකද්ද? නාමලී ළඟ මේ කිසියම් මුදල් ප්‍රමාණයක් තියනවලු. ඒක 100ක් වෙන්න පුළුවන්, 200ක් වෙන්න පුළුවන්, 300ක් වෙන්න පුළුවන්. ඉතින් අපි දන්නේ නැහැ. හරිද? නාමලී ළඟ කිසියම් මුදල් ප්‍රමාණයක් තියනවලු. එම මුදලින් 4න් එකක් අම්මටද 4න් එකක් තාත්තටද දෙනවලු. හරිද? දැන් ඉතින් අපි දන්නවාද මේ chart එක ගහගන්න මේ තියෙන්නේ රුපියල් 100යි. දැන් ඉස්සෙල්ලා කිව්ව රුපියල් 100ක් තියෙන්නේ කියලා. දැන් අපි දන්නවද හරියටම තියෙන ගාණක්? අපි දන්නේ නැහැ හරියටම තියෙන ගාණක්. ඉතින් හරියටම තියෙන ගාණක් දන්නේ නැත්නම් අපිට මොකද්ද කරන්න වෙන්නේ? ඒ තියෙන ගාණ x වගේ කියලා ගන්න වෙනවා රුපියල්. ඒකටනේ අපි වීජීය ප්‍රකාශන ඉගෙන ගන්න. ඒ වගේ අඥාත පදයක් අපි අර්ථ දක්ව ගන්නේ අපි දෙයක් දන්නේ නැති නිසා. රයිට්? අපි තියෙන ගාණ දන්නේ නැහැ. ඒ හින්දා අපි අර්ථ දක්ව ගන්නවා නැත්නම් හිතනවා රුපියල් x වගේ ප්‍රමාණයක් මේ යාගේ ඇති ඇති කියලා. හරිද? එහෙනම් ඔන්න දැන් මේ අර පරණ අත්දැකීම් එක්ක යමු.
හරිද? ඊට පස්සේ කියනවා නාමලී ළඟ රුපියල් x ප්‍රමාණය දැන් කිසියම් මුදල් ප්‍රමාණයක් තියෙනවා කියලා කියන්නේ ගාණක් කියලා නෑනේ. ඒතර මම හිතුවා මුදල් x ප්‍රමාණයක් තියෙනවා කියලා. හරිද? ඊට පස්සේ එම මුදලින් මේ දැන් මෙතන 100ක් තිබ්බා නම් දැන් ඔන්න දැන් මේකෙදි භාගාකාරයෙන් විතරයි යන්න වෙන්නේ. අයියා අපි දන්නේ නෑනේ මෙතන හරියටම තියෙන ගාණ. 100න් 4න් එක ගන්නවා 25යි කියලා දන්නවා. එතකොට x ගෙන් 4න් එක 25යි කියලා දන්නේ නෑනේ. එහෙනම් අපිට මෙන්න මේ chart එක තමයි වැදගත් වෙන්නේ. හරිද? ඔන්න බලමු වෙන විදිහට. දැන් මෙතනදී 100න් 4න් එකක් නේ. එහෙනම් මෙතන x ගෙන් කීයක්ද? x ගෙන් 4න් එකක්. හරිද? මේ x ගෙන් 4න් එකක් කාටද දුන්නේ අම්මට. හරිද? ඊට පස්සේ x ගෙන් 4න් එකක් දුන්න කාටද? තාත්තට. තේරුණාද? එතකොට ඔයාලට තේරෙන්න ඕන මෙන්න මෙතන තියෙන්නේ. හරිද? මෙන්න මෙතන x ගෙන් 4න් එක කියලා කියන්නේ ඇත්තටම මුදලක්. ඇයි මෙතන 100න් 4න් එක කියලා කියන්නේ බා රුපියල් 25යිනේ. ඒතර එයා මුදලක් නේ යම්කිසි මෙතන අපට හිර වෙන්නේ x ගුණ කිරීම 4න් එකයි කියලා හිර වෙන්නේ අපි මේ x කියන එක්කෙනා ඇත්තටම ගාණ දන්නේ නැති හින්දා x කියන එක්කෙනා නිකමට හරි 100 වුණොත් මෙතෙන්ට එන්නේ 25ක් x කියන එක්කෙනා අපි හිතමුකෝ 40 වුණොත් x කියන එක්කෙනා 40 වුණොත් මෙතෙන්ට එන්නේ රුපියල් 10ක් හරිද x කියන එක්කෙනා 80 වුණොත් මෙතෙන්ට එන්නේ රුපියල් 20ක් x කියන එක්කෙනා 120ක් වුණොත් මෙතෙන්ට එන්නේ රුපියල් 30ක් x කියන එක්කෙනා 100ක් වුණොත් මෙතෙන්ට එන්නේ රුපියල් 20ක් හරිද අන්න ඒ වගේ එතකොට මෙන්න මෙතන තියෙන්නේ යම්කිසි මුදලක් හරිද යම්කිසි මුදලක්. ඒක තේරෙන්න ඕන මේ උදාහරණයෙන් තේරෙන්න ඕන. තේරෙන්නේ නැත්නම් අවුලක් තියෙනවා. එතකොට අපි දන්නවා මේ දෙන්නටම අම්මටයි තාත්තටයි දෙන්නටම දුන්න ගාන හොයන්න නම් අම්මටයි තාත්තටයි දෙන්නටම දුන්න ගාන හොයන්න නම් මොකද්ද කරන්න ඕන? අපි දන්නවා මෙන්න මේක වෙනස් වෙන්නේ නැහැ x එහෙම්මමයි ಗುಣ කිරීම මෙන්න මේ භාග දෙක එකතු කරගන්න ඕන. 4න් එකයි කාලේව දෙකක් කියලා කියන්නේ භාගය. ඔන්න දෙන්නටම දීලා තියෙනවා ඇය ළඟ තිබු මුදලින් භාගයක්. ඊට පස්සේ එයා ළඟ ඉතිරි වෙනවා කොච්චරද එහෙනම්? ඉතිරි වෙනවා x ගෙන් x කියන එක නා වෙනස් වෙන්නේ නැහැ. මෙන්න මේක හරේ එහෙමමයි. හරෙන් අපි අඩු කරපුවාම භාගයයි. රයිට්. ඔන්න කතන්දරේ. දැන් අපි ඒක ඉපරවමු. අම්මට දුන් මුදල. හරිද? දැන් අපෙන් අහන්නේ අම්මට දුන් මුදල. හරිද? එතකොට ඔන්න මේක මම අම්මට දුන් මේ අර අතන නම් රුපියල් 25යි. අම්මට දුන් මුදල. හැබැයි මෙතන අම්මට දුන්න මුදල කොච්චරද? අම්මට දුන්න මුදල වෙන්නේ x ගුණ කිරීම 4න් එකක්. රයිට් මේක රුපියල්. රුපියල් x ගුණ කිරීම 4න් එකක්. හරිද? මෙන්න මෙච්චර රුපියල් මෙච්චර මුදල් ප්‍රමාණයක් අම්මට දීලා තියෙනවා මේ. අම්මට දුන්න මුදල් ප්‍රමාණය. හරිද? ඊට පස්සේ අහනවා තාත්තට දුන්න මුදල් ප්‍රමාණය. තාත්තට දීලා තියෙන්නේ මේ මුදල් ප්‍රමාණයම තමයි. හරි. ඊට පස්සේ අහනවා දෙන්නටම දුන්න මුදල් ප්‍රමාණය. දෙන්නටම දුන්න මුදල් ප්‍රමාණය කොච්චරද? දෙන්නටම දුන්න මුදල් ප්‍රමාණය වෙන්නේ රුපියල් x ගුණ කිරීම භාගයක්. මේ දෙන්නටම දුන්න මුදල් ප්‍රමාණය මෙතන තියෙන්නේ. තේරුණාද? දෙන්නටම දුන්න මුදල් ප්‍රමාණය නෙමෙයි x ගුණ කිරීම භාගය. දැන් මෙතන අතන 25යි 25යි 50යි ඉතිරි 50යි කියලා දන්නවා. ඇයි එතන ලස්සනට 25යි 25යි 50යි 50යි කියලා දන්නේ? ඉතින් එතන බා මේ මෙතන අපි මේ 100 කියන එක නා දන්නවනේ 100න් 4න් පංගුවක් 25යි කියලා දන්නවා. හැබැයි මෙතන අපි x කියන එක නා කීයද කියලා දන්නේ නැහැ නේ. එතකොට එතන රුපියල් 100ක් වෙන්න පුළුවන් 50ක් වෙන්න පුළුවන්. අපි මොකක්ද කියලා දන්නේ නැහැ. එතකොට අම්මට දීලා තියෙන්නේ ඒ තිබ්බ මුදලෙන් 4න් පංගුවක්. තාත්තට ඒ තිබ්බ මුදලෙන් 4න් පංගුවක්. දෙන්නටම දීලා තියෙනවා ඒ තිබ්බ මුදලෙන් භාගයක්. ඊට පස්සේ එයාලගේ ඉතිරි වෙනව කොච්චරද? ඉතිරි වෙන මුදල. ඉතිරි වෙන මුදල රුපියල් x ගුණ කිරීම භාගයක්. හරිද? ඔන්න ඉතිරි වෙන මුදල. තේරුණාද? රයිට්. ඊට පස්සේ අහනවා මම එතන කොටුවක් දීලා තියෙන්නේ මෙන්න මේ chart එක ගහගෙන යන්න. මේ chart එක මෙන්න මේ ටික ගහන්න තමයි මේ වම් පැත්තේ කොටුව තියෙන්නේ. හරිද? ඊට පස්සේ මම අහනවා අම්මට දුන් මුදල ඇය ළඟ තිබූ මුදලින් කවර කොටසක්ද? අන්න. දැන් අම්මට දුන්න මුදල වෙන්නේ මොකද්ද? x ගුණ කිරීම 4න් එකක් නේ. හරිද? එතකොට අම්මට දුන් මුදල ඇය ළඟ තිබූ මුදලින් කවර කොටසක්ද? මේක ක්‍රම දෙකකට යන්න පුළුවන්. මම මේ thinking එක හැදෙන්නේ මෙහෙම කියන්න ඕනේ. අපි දන්නවා ඇය ළඟ තිබ්බ රුපියල් x ප්‍රමාණය. මේ x කියලා කියන්නේ ඇය ළඟ තිබූ මුදල. ඇය ළඟ තිබූ මුදල. ගුණ කිරීම කියලා කියන්නේ අල්ලන යන්නේ. ඒතකොට මේ දෙකම කැටි කරගත්තාම කියන ලස්සන නම ඇය ළඟ තිබූ මුදලින්. ඒතකොට අම්මට දීලා තියෙනවා ඇය මේ දෙක කැටි කරගන්නකො ඇය ළඟ තිබූ මුදලින් 4න් එකක් මේ කාටද දීලා තියෙන්නේ? ඇය ළඟ තිබූ මුදලින් 4න් එකක් දීලා තියෙනවා අම්මට. හරිද? ඊට පස්සේ තාත්තට දීලා තියෙන්නේ කොච්චරද? මෙන්න මේ පංගුවක්නේ. හරිද? තාත්තට දීලා තියෙන්නේත් මේ තාත්තට දීලා තියෙන රුපියල් x ගුණ කිරීම මෙච්චර පංගුනේ. එතකොට මෙන්න මේකෙන් කියවෙන්නේ ඇය ළඟ තිබූ මුදලින් 4න් එකකුත් තාත්තට දීලා තියෙනවා. එතකොට දෙන්නටම දීලා තියෙනවා ඇය ළඟ මේ දෙන්නටම මේකනේ ඇය ළඟ තිබූ මුදලින් භාගයක් දෙන්නටම දීලා තියෙනවා. දැන් ඉතිරි වෙනවා ඇය ළඟ තිබූ මුදලින් භාගයක් ඉතුරුයි. රයිට්. එතකොට පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ පස්වෙනි ප්‍රශ්නෙට උත්තරේ අම්මට දුන් මුදල ඇය ළඟ තිබූ මුදලින් 4න් එකක් තාත්තට දුන්න මුදල ඇය ළඟ තිබූ මුදලින් 4න් එකක් දෙදෙනාටම දුන් මුදල ඇය ළඟ තිබූ මුදලින්
කොච්චරද? භාගයක්. අම්මට සහ තාත්තට දුන් පසු ඉතිරි මුදල ඇය ළඟ තිබූ මුදලින් භාගයක්. රයිට්. ඔන්න කතන්දරේ. හරිද? රයිට්. එතෙන්ට කල් තේරුණානේ. මෙන්න මේ chart එක. දැන් මේක වෙනස තේරෙන්න ඕන. මෙතන මේ කලින් කරේ අපි අගයන් දන්නවා. හැබැයි මෙතන අගයක් දන්නේ නැහැ. හරිද? ඊට පස්සේ කියනවා දැන් ඇය ළඟ ඉතිරි මුදලින් පහෙන් එකක් අධ්‍යාපන කටයුතු වලට වෙන් කරයි. ඉතිරිය යහළුවන් සමග විනෝද වීමට ළඟ තබා ගනි. දැන් ඇය ළඟ ඉතිරි මුදල කොච්චරද? දැන් මෙතන හැටියට නම් 100 මේ අර දැන් ඉතිරි මුදල 50යි නම් ඒකෙන් පහෙන් එකක් කියලා කියන්නේ 10යි කියලා දන්නවා. ලොවෙත් දන්නවා මොකද 50 කියන එක කෙනා මෙතන 100 කියන එක කෙනා දන්නේ හින්දා. ඊට පස්සේ මම මේක භාගාකාරයට ගියාට පස්සේ මම මොකද්ද කරේ මේක සුළු කරගන්න ගියේ නෑ. දැන් මේ යෙදීමම තමයි මෙතන තියෙන්නේ. හරිද? දැන් මේ අපි දන්නවා මේක යම්කිසි මුදලක් නේ ඉතිරි මුදල. හරිද? ඒකට අපි දන්නවා මෙන්න මේ ඉතිරි මුදලින් අධ්‍යාපන කටයුතු වලට කොච්චරක් යදනවද? ඉතිරි මුදල කිව්ව ගමන් මෙයාව කොටු කරගන්න ඕන. ඉතිරි මුදලින් පහෙන් එකක් නේද? ඉතිරි මුදලින් පහෙන් එකක්. හරිද? ඉතිරි මුදලින් පහෙන් එකක් මොනවා සඳහාද? අධ්‍යාපන කටයුතු සඳහා. හරිද? ඊට පස්සේ එහෙනම් විනෝද කටයුතු සඳහා යොදවන මේ විනෝද වීමට යා තීරණ ළඟ තියාගන්න කොච්චරද? ඉතිරි මුදලින් පහෙන් එකක් මේ ඉතිරි මුදලින් පහෙන් එකක් අධ්‍යාපන කටයුතු වලට යොදවනවා නම් ඉතිරි මුදලින් කොච්චරක් ඉතිරි වෙන්න ඕනද තව? පහෙන් 4ක්. දැන් මෙයාලක තිබ්බා මේ x ගුණ කිරීම භාගය කියලා යම්කිසි මුදල් ප්‍රමාණයක්. හරිද? මෙතන තියෙන යම්කිසි මුදල් ප්‍රමාණයක් නේ. අන්නේ මුදල් ප්‍රමාණයෙන් පහෙන් එකක් අධ්‍යාපන කටයුතු සඳහා යෙදුවා නම් එම මුදල් ප්‍රමාණයෙන් පහෙන් එකක් දැන් වියදම්. මේ තිබ්බ මුදල් ප්‍රමාණයෙන් පහෙන් එකක් වියදම්. නම් ඉතිරි වෙනව කොච්චරද තව? තිබ්බ මුදල් ප්‍රමාණයෙන් පහෙන් 4ක්. ඉතිරි කොහොමද දන්නව? හරේ එහෙමමයි. පහෙන් අඩු කරනවා ලවයේ පහරින එක 4යි. එතකොට ඇය ළඟ තිබූ මුදලින් පහෙන් එකක් අධ්‍යාපන කටයුතු වලට වියදම් කරා නම් මෙන්න මේ මුදලින් පහෙන් 4ක් විනෝද කටයුතු සඳහා යොදවනවා. හරිද? ඊට පස්සේ මම අහන ප්‍රශ්නේ තමයි අධ්‍යාපන කටයුතු වලට වෙන් කළ මුදල. අධ්‍යාපන කටයුතු වලට වෙන් කරපු මුදල කියලා කියන්නේ මෙන්න මේක. හරිද? අධ්‍යාපන කටයුතු වලට වෙන් කරපු මුදල කියලා කියන්නේ රුපියල් මෙන්න මේ ගාන. හරිද? ඔන්න අධ්‍යාපන කටයුතු වලට වෙන් කරපු මුදල. මේ රුපියල් 10 වගේ. මේ x කියන එක කෙනා යම්කිසි ගාණක් වුණොත් x කියන එක කෙනා නිකමන හරි 100 වුණොත් නෙමේ 10 යන්නේ වගේ x කියන එක කෙනා මෙතන යම්කිසි ගාණක්. රයිට්? ඒතකොට ඒක සුළු වෙලා මෙතන එන්නේ රුපියල් ගාණක්. රයිට්? ඔන්න අධ්‍යාපනයේ සඳහා වෙන් කරපු මුදල. හරිද? ඊට පස්සේ යනවා අධ්‍යාපන කටයුතු වලට වෙන් කළ මුදල ඇය ළඟ තිබූ මුදලින් කවර භාගයක්ද? අන්න. දැන් මම අහන්නේ අධ්‍යාපන කටයුතු සඳහා වෙන් කරපු මුදල කියන්නේ මෙන්න මෙච්චර කොටසක් නේ කියලා කියන්නේ x ගුණ කිරීම භාගය ගුණ කිරීම පහෙන් එකක් නේ. මම අහන්නේ අධ්‍යාපන කටයුතු සඳහා වෙන් කරපු මුදල ඇය ළඟ තිබූ මුදලින් අධ්‍යාපන කටයුතු සඳහා වෙන් කරපු මුදල ඇය ළඟ තිබූ මුදලින් කවර භාගයක්ද? එතකොට මෙන්න මේ දෙකෙන් කියන මොකද්ද? ඇය ළඟ තිබූ මුදලින් කොච්චරද? 10න් එකක් මේ මෙන්න මේ ඇය ළඟ තිබූ මුදලින් මෙන්න මෙච්චර කොටසක් නේ. ඒතකොට ඇය ළඟ තිබූ මුදලින් භාගය ගුණ කිරීම පහෙන් එකක්. ඒතකොට ඇය ළඟ තිබූ මුදලින් 10න් එකක්. තේරුණාද? මේ අධ්‍යාපන කටයුතු සඳහා මෙච්චරක් යොදවනවා. ඇය ළඟ තිබූ මුදලින් මෙන්න මෙච්චර පංගුවක් නේ. ඇය ළඟ තිබූ මුදලින් 10න් එක ගුණ කිරීම පහෙන් එකක්. හරිද? 10න් එක ගුණ කිරීම පහෙන් එකක්. හරිද? ඇය ළඟ තිබූ මුදලින් කිව්වාම x අකුරයි ගුණ කිරීමයි එකට ළඟ ගත්තාම මේකෙන් කියන ඇය ළඟ තිබූ මුදලින් කොච්චරද? භාගය ගුණ කිරීම පහෙන් එක කියලා කියන්නේ ඇය ළඟ තිබූ මුදලින් 10න් එකක්. හරිද? එතකොට ඇය ළඟ තිබූ මුදලින් 10න් එකක් තමයි අධ්‍යාපන කටයුතු සඳහා යොදවන්නේ. එතකොට යොදවන එක භාගයක්. හරිද? ඕනනම් මෙහෙම ගන්නත් පුළුවන්. හරිද? දැන් ඇය ළඟ තිබ්බනේ බං රුපියල් x ප්‍රමාණයක්. ඇය ළඟ තිබ්බා x ප්‍රමාණයක්. ඇය අධ්‍යාපන කටයුතු සඳහා යෙදුව කොච්චරද? x ගුණ කිරීම භාගය ගුණ කිරීම පහෙන් එකක්. එතකොට මෙයා යොදවපු භාගය වන්නම් ඇය ළඟ තිබූ මුදල x. එයා යෙදුව මෙන්න මෙච්චර මුදල් ප්‍රමාණයක් අධ්‍යාපන කටයුතු වලට. එතකොට රුපියල් x කියන එක්කෙනාගෙන් මෙන්න මෙච්චර රුපියල් ප්‍රමාණයක් යෙදුවා නම් අධ්‍යාපන කටයුතු වලට භාගය එනවා x කැපිලා ගිහිල්ලා මේ. එතකොට හරින් එකයි නේ. එතකොට මේක ගුණ වෙන එක වෙන්නේ 10න් එකක් කියලා එහෙමත් එනවා. හරිද? එහෙම ගන්නත් පුළුවන්. ඊට වඩා මේක හොඳයි ඉතින්. නේ? ඇය ළඟ තිබූ මුදලින් 10න් එකක් අධ්‍යාපන කටයුතු සඳහා වෙන් කරා. ඊට පස්සේ ඇය ළඟ තිබූ මුදලින් විනෝද කටයුතු සඳහා යොදපු මුදල ඔන්න විනෝද කටයුතු සඳහා යොදපු මුදල නම් කොච්චරද? රුපියල් මෙන්න මෙච්චර මුදලක් යොදවනවා.
x ගුණ කිරීම භාගී ගුණ කිරීම 4 බෙදීම 5ක මුදලක් යොදවනවා විනෝද කටයුතු සඳහා. හරිද? විනෝද කටයුතු සඳහා මෙන්න මෙච්චර මුදලක් යොදවනවා. හරිද? ඊට පස්සේ මම අහන්නේ විනෝද කටයුතු සඳහා යොදවපු මුදල මෙන්න මෙච්චර මුදලක්නේ. මේක නිකන් රුපියල් 50 100 වගේ වෙන්න පුළුවන්නේ. මේක ඈ ළඟ තිබූ මුදලින් කවර භාගයක්ද? එතකොට මේ මෙන්න මේ දෙක කැටි කරගත්තාම වෙනවා ඈ ළඟ තිබූ මුදල. එතකොට ඈ ළඟ තිබූ මුදලින් මෙන්න මෙච්චර භාගයක් කොටසක් පංගුව. ඈ ළඟ තිබූ මුදලින් භාගී ගුණ කිරීම 4 බෙදීම 5ක්. ඈ ළඟ තිබූ මුදලින් භාගී ගුණ කිරීම මෙන්න මේ වගේ භාගයක්. ඒ කියලා කියන්නේ මේක ගුණ කරගත්තාම 5න් 2ක් එනවා. රයිට්. එතකොට මේ අධ්‍යාපන කටයුතු විනෝද වීමට තියාගෙන තියෙන ඈ ළඟ තිබූ මුදලින් 5න් 2ක්. ඕනනම් මේක මෙහෙම ගන්නත් පුළුවන්. දැන් ඈ ළඟ තිබූ මුදල රුපියල් x නේ. හරිද? ඊට පස්සේ අය විනෝද කටයුතු සඳහා යොදපු මුදල කොච්චරද? මෙන්න මෙච්චර මුදලක්නේ. ඒතර භාගය ගන්න නම් ඇය ළඟ තිබූ මුදලින් ඇය අධ්‍යාපන කටයුතු වලට යොදපු මුදල හරිය මේ ඇය ළඟ තිබූ මුදල ඇය අධ්‍යාපන කටයුතු යොදපු මුදල අතර දරන අනුපාතයනේ අහන්නේ. ඒතර භාගයක් විදිහට ගන්න ඕනේ. ඒතර මේකට මේක කැපිලා යනවා. එතනත් එන්නේ 5න් 2 තමයි. හරිද? right. ඒකත් හරි. රයිට්. එතකොට මෙතන කොටුවේ මෙන්න මේ ටික දාගන්න ඕන. මේ chart එක දැන් මේ chart එක ටික ටික දික් වෙනවනේ. එතකොට මෙන්න මේ කොටුවේ දාගන්න ඕන මේ chart එක. නිල් එකත් ඇතුළත දාගන්න ඕන. රයිට්. ඊට පස්සේ මෙන්න මෙහෙම එකක් අහනවා. හරිද? මොකක්ද දාන්නේ? කියනවා ඇය යහළුවන් සමග විනෝද වීමට ගත් තීරණය ක්‍රියාත්මක නොවිනි. ඇයට යහළුවන් සමග විනෝද වීමට වෙන් කරගත් මුදලින් 4න් 1ක් අන්ට හුඩුවේ මොකද්ද? ඇය යහළුවන් සමග විනෝද වීමට වෙන් කරගත් මුදල. එතකොට මේ විනෝද වීමට වෙන් කරගත් මුදල කිව්වහම කවුද? මෙන්න මේ සම්පූර්ණ කෙනා. හරිද? මෙන්න මේ සම්පූර්ණ කෙනා කොටු කරගන්න ඕන. අන්න එයා සම්පූර්ණ කෙනාගෙන්. හරිද? සම්පූර්ණ කෙනාගෙන් කොච්චරද? 4න් 1ක්. ඒතකොට සම්පූර්ණ එයා මේ විනෝද කටයුතු සඳහා යොදවලා තියෙන්නේ මෙන්න මෙච්චර මුදලක්නේ. හරිද? වරහණ කියන එක්කෙනා සම්පූර්ණ එක්කෙනාට දාගන්නකො මෙන්න මේකෙන්. හරිද? ඒක මේ ඒ දෙක මිටමලව ගන්න ඕන. හරිද? ඒ දෙක මෙන්න මේ දෙක මේ දැන් මෙන්න මේ සම්පූර්ණ මුදලින් කතා කරන්නේ. විනෝද කටයුතු සඳහා යොදා ගන්න තිබුණු මුදලින් කිව්වහම මෙන්න මේ සම්පූර්ණ එක්කෙනාට වරහණ වැටෙන්න ඕන. අන්නේ සම්පූර්ණ එක්කෙනාගෙන් 4න් 1ක් යොදවන මොනවටද? පොතක් ගන්න. හරිද? ඊට පස්සේ 10න් 1ක් මෙන්න මේ සම්පූර්ණ මුදලින් විනෝද කටයුතු සඳහා තියාගත්ත මුදල මෙන්න මේකනේ සිංහල. මෙන්න මේ මුදලින් ලින් 10න් 1ක් යොදවන මොනවටද? නාමවලට තෑග්ගක් ගන්න. හරිද? තෑග්ගක් ගන්න. එතකොට අපි දන්නවා හරිද? නාමවලට තෑග්ගක් ගන්න. right. මේක පොඩ්ඩක් වෙනස් කරගමු. හරිද? එතකොට අපිට අපි දන්නවා මෙන්න මේ පොතක් ගන්නයි හරිද තෑග්ගක් ගන්නයි මෙන්න මේ දෙකම සඳහා කොච්චරක් එහෙනම් වියදම් කරන්න ඕනද? කරන්න තියෙන්නේ මෙන්න මේ භාග දෙක එකතු කරන්න. 4න් 1 කියන එක්කෙනයි 10න් 1 කියන එක්කෙනයි එකතු කරපුවාම එනවා මෙතන පොදු හරය 20යි 7යිනේ 20න් 7යි 20න් 7යි. එතකොට මෙන්න මේ මුදල එහෙමම ඉන්නවා. ඒ මුදල කියලා කියන්නේ x ගුණ කිරීම භාගය ගුණ කිරීම 4 බෙදීම 5 එහෙමම ඉන්නවා. හරිද? ඔන්න දෙන්නටම යන මුදල. මෙතන අර අපි මෙතන කොටු කරගත්තානේ. එතකොට එයාට සාපේක්ෂව තමයි යන්නේ. මෙන්න මේ මුදලින් 4න් 1ක් පොතක් ගන්න. ඒ මුදලින් 10න් 1ක් තෑග්ග ගන්න. ඒ මුදලින් මෙන්න මෙච්චරක් ගිහිල්ලා තියෙනවා දෙකටම. පොතක් ගන්නයි තෑග්ගක් ගන්නයි. right? විනෝද කටයුතු සඳහා යොදවලා තියෙන මෙන්න මෙච්චර මුදලක්. ඒ මුදලින් 4න් 1ක් පොතක් ගන්න. ඒ මුදලින් 4න් 1ක්. ඒ මුදල වෙනස් වෙන්නේ නැහැ. ඒ මුදලින් 4න් 1ක්, ඒ මුදලින් 10න් 1ක්. රයිට්. ඊට පස්සේ ඒ මුදලින් ඒ දෙක සඳහාම ගන්න ඕන. ඒ මුදලින් මෙන්න මේ භාග දෙක තමයි එකතු වෙන්න ඕන. රයිට්. ඊට පස්සේ එහෙනම් අපි දන්නවා ඉතිරිව කොච්චරද? ඉතිරි වෙන්න ඕන මේ ඒ මුදලින් 20න් 7ක් දෙන්නටම කියන මෙන්න මේ මුදලින්. හරිද? තේරුණාද? මේක දැන් කොටු වෙලා තියෙන්නේ. මේ මුදලින් 20න් 7ක් ගියා නම් මේ පොතක් ගන්නයි තෑග්ග ගන්නයි ඉතිරි වෙනවා කොච්චරද? මේ මුදලින්ම ඒ මුදලින් 20න් 13ක් ඉතිරි වෙන්න ඕන. 20න් 13ක් ඉතිරි වෙන්න ඕන. අර මුදල කියලා කියන්නේ මෙන්න මෙයා. භාගී ගුණ කිරීම 4 බෙදීම 5න් අල්න යන්න නම් ගුණ කිරීම. ඒකෙන් 20න් 13ක්. අයියේ 20න් 13 ගත්තේ 20 ඒක අවුලක් නැහැ. 20න් 7ක් අඩුනාම 13යි. ඔන්න ඉතිරි මුදල. හරිද? ඊට පස්සේ ඉතිරි මුදල බැංකුවේ තැන්පත් කරාලු. හරිද? එතකොට මගෙන් අහලා පළවෙනි ප්‍රශ්නේ තමයි පොතක් මිලදී ගැනීමට වැය කරපු මුදල. හරිද? එතකොට පොතක් මිලදී ගැනීමට වැය කරපු මුදල වෙන්නේ මෙන්න මේ සම්පූර්ණ කෙනා නේද? පොතක් මිලදී ගැනීමට වැය කරපු මුදල වෙන්නේ රුපියල් x ගුණ කිරීම මෙන්න මේ සම්පූර්ණ කෙනා. x ගුණ කිරීම, භාගයේ ගුණ කිරීම, 4 බෙදීම 5 ගුණ කිරීම
4න් එකයි. හරිද? මෙන්න මේ සම්පූර්ණ මුදල තමයි පොතක් වියදම් කර මිලදී ගන්න. ඊට පස්සේ මගෙන් අහන්නේ පොතක් මිලදී ගැනීමට වැය කළ මුදල හුලඟ තිබූ මුදලින් කවර භාගයක්ද? එතකොට මේ කවර භාගයක්ද මේ? මෙන්න මේ දෙක කෙටි කරගත්තොත් එනවා එයාලගේ තිබූ මුදලින් මෙන්න මෙච්චර කොටසක් භාගයක්. භාගය ගුණ කිරීම පහ බෙදීම 4 ගුණ කිරීම 4න් එකක්. සුළු කරගත්තාම 10න් එකක්. රයිට්. එතකොට එයාලගේ තිබූ මුදලින් 10න් එකක් පොතක් මිලදී ගැනීමට යොදවලා තියෙනවා. ඊට පස්සේ මගෙන් අහනවා බැංකුවේ තැන්පත් කරපු මුදල කියන්නේ මේක. ඊට පස්සේ බැංකුවේ තැන්පත් කරපු මුදල එයාලගේ තිබූ මුදලින් කොච්චර භාගයක්ද? දැන් ඉතින් මොලේ වැඩ කරන්න ඕන. මෙන්න මෙච්චර පංගුවක්. රයිට්. ඒක සුළු කරගත්තාම 2යි 10යි 13 බෙදීම 50ක්. ඇයලගේ තිබූ මුදලින් ඇයලගේ තිබූ මේක සුළු කරගත්තාම මේකෙන් ඉදිරිය ඇයලගේ තිබූ මුදලින් 50න් 13ක් තමයි ඇය බැංකුවේ තැන්පත් කරලා තියෙන්නේ. රයිට්. ඔන්න වැඩේ වෙන විදිහ. තේරුණාද මෙන්න මේ වගේ වෙනස? හරි. එතකොට අපිට ගණන් එන්නේ මේ ගණන් එන්නේ මෙන්න මේක අපි අර්ථ දක්ව ගන්න ඕන. හරිද? දැන් මෙතන 100යි කියලා දෙන්නේ නැහැ. එහෙම දුන්නේ එක අවුරුද්දක් තියෙන 2022ද කොහෙද? හරිද? දැන් මෙතන අපි ගොඩක් ගණන් වල මේ වගේ කෙනෙක් අපි x කියලා වගේ දාගෙන මෙන්න මේ විදිහට යන්න ඕනේ. ඒතකොට ගාන ලස්සනට හැදෙනවා. හරිද? රයිට්. ඊට පස්සේ තුන්වෙනි ගාන. හරිද? අපි මේක මගමු. රයිට්. මේක අල්ලගත්ත කියන්නේ ඉතින් ආයේ භාග ගන්න කරන්න දෙයක් නැහැ. පාස් පේපර් ටී කරා මේක කරා වැඩි ඉවරයි. නටන්න දෙයක් නැහැ. හරිද? රයිට්. අපි බලමු ඔන්න කියනවා කමනි ළඟ රුපියල් 100ක මුදලක් තියෙනවලු. මම මේක අර යම්කිසි රටාවකට හදලා තියෙන්නේ. හරිද? ගණන් 4යි අර මේ නැගිටින්න බැරි වෙන්නම ගහන්න යන්නේ භාග වලට. කොල්ලෝ කියන්නේ නැගිටින්න බැරි වෙන්නම ගහන්න ඕන ගහන එක කියලා. අන්න එහෙම සීන් එකක් කරන්න යන්නේ. දැන් තුන්වෙනි ගාන යන්නේ. රයිට්. ඒතර ඔය හතරවෙනි ගාන යද්දී එක්ස්පර්ට් කෙනෙක් වෙන්න ඕන ලොවෙත්. හරිද? රයිට්. ඒතකොට හතරවෙනි ගාන. හතරවෙනි ගාන මම මෙහෙම කියනවා. ඔන්න කමනි ළඟ රුපියල් 100ක් තියෙනවා. දැන් කමනි ළඟ රුපියල් 100ක් ඇත. එම මුදලින් 8න් එකක් අම්මටද 4න් එකක් තාත්තටද 8න් 3ක් නංගිටද බෙදා දීමට තීරණය කරලාලු. රයිට්. මොකද්ද කියන්නේ? මම මේකට කැල් එකක් ගන්නම්. ඔයාලත් ගත්ත රවුලක් නෑ. ඉතින් මේක මේ එක්සැම්පල් එකක් නේ මම විවරණය කරන්නේ. වෙන විදිහ සංකල්පයක් කියලා දෙන්නේ නෑනේ. හරිද? මම අහනවා මෙන්න මෙහෙම එකක්. මොකද්ද? මම කියන්නේ මොකද්ද? කමනි ළඟ රුපියල් 100ක් තියෙනවලු. හරිද? ඔන්න 100ක් තියෙනවා. හරිද? කමනි ළඟ රුපියල් 100ක් තියෙනවා. හරි. යෝගේ කමනි ළඟ රුපියල් 100ක් තියෙනවා. මේකෙන් 8න් එකක් අම්මට දෙනවලු. 8න් එකක් අම්මට දෙනවා කියන්නේ මොකද්ද? 8න් එකක් අම්මට දෙනවා කියන්නේ කමනි ළඟ රුපියල්
හරිද දැන් මෙතන වෙන්නේ කමනි ළඟ රුපියල් 100ක් තියෙනවා එයා අම්මට දෙනව කොච්චරද 8න් එකක් කියලා කියනවා 8න් එකක් කියලා කියන්නේ 100 කොටස් 8කට බෙදලා ඒකෙන් එක පංගුවක්නේ ඊට පස්සේ කියනවා තාත්තට දෙනවලු 4න් එකක් කියලා කියන්නේ 100 කොටස් 4කට බෙදලා ඒකෙන් එක පංගුවක් නේද ඊට පස්සේ නංගිට දෙනවලු 8න් 3ක් කියලා කියන්නේ මේ අර මේ ප්‍රාථමික අංශය හදනවා වගේ 100 කියන එක නා කොටස් 8කට බෙදනවා ඒකෙන් කොටස් 3ක් දෙනවා. එතකොට රුපියල් 37යි 750ක් නංගිට හම්බෙනවා. ඕකනේ වෙන්නේ. එතකොට මේ අගයන් ඩයග්‍රෑම් එක දාගෙන තියෙන්නේ. රයිට්. එතකොට මගෙන් අහන පළවෙනි ප්‍රශ්නේ තමයි මම ඔයාලගෙන් අහන්නේ. අම්මට ලැබෙන මුදල. අම්මට ලැබෙනවා 12යි 750ක්, තාත්තට ලැබෙනවා රුපියල් 25ක්, නංගිට ලැබෙනවා රුපියල් කීයක්ද? නංගිට ලැබෙනවා රුපියල් 37යි 750ක් රයිට් ඊට පස්සේ මේක තමයි අපේ අගයන් ඩයග්‍රෑම් එක. නිකන් අපි මේක භාග ආකාරයට යමු. ඔන්න මගේ භාග ආකාරය. මොකද්ද? ඒක අපි සුළු කිරීම කරන්නේ නැහැ. මෙන්න මේ 100න් කොච්චරද දෙන්නේ අම්මට? 8න් එකක්, තාත්තට 100න් 4න් එකක්, නංගිට 100න් 8න් 3ක්. මේ මගේ භාග ආකාරය. මට අදාළ නැහැ. භාග ආකාරය. හරිද? ඊට පස්සේ මම අහනවා අම්මට ලැබෙන මුදල තිබූ මුදලින් කවර භාගයක්ද? ඒතර අම්මට ලැබෙන්නේ තිබූ මුදලින් 8න් එකක්, තාත්තට ලැබෙන්නේ 4න් එකක්, නංගිට ලැබෙන්නේ 8න් 3ක්. බේසික් එකක්, රයිට්? සරල ප්‍රශ්නයක්. ඊට පස්සේ අම්මට සහ තාත්තට පමණක් මුදල් දීමට තීරණය කළේ කමනි තීරණය කරා නම්. ඒතර දැන් මේ කමනි නංගිත් එක්ක තරහලා නංගිට සල්ලි දෙන්නේ නැහැ. හරිද? ඔන්න දැන් නංගිට සල්ලි දෙන්නේ නැහැ. නංගිට සල්ලි දෙන්නේ නැහැ. හරිද? දැන් නංගිට දුන්නා නම් මෙහෙම තමයි දෙන්න හිතන් හිටියේ. හැබැයි නංගිට සල්ලි දෙන්නේ නැහැ අම්මටයි තාත්තටයි විතරයි දෙන්නේ. හරිද? තේරෙනවද? ඒතකොට නංගිට සල්ලි දීමක් සිද්ධ වෙන්නේ නැහැ. එතකොට අහන ප්‍රශ්නේ තමයි මම අම්මට ලැබෙන මුදල. එතකොට අම්මට ලැබෙන්නේ 12.50ක්, තාත්තට ලැබෙන්නේ 25ක්. දෙන්නටම ලැබෙනවා කොච්චරද? එතකොට දෙන්නටම ලැබෙනවා මේක හැටියට බං කීයද? මේ 37.50ක් නේ. ඔව් 37.50 දෙන්නටම හම්බෙනවා. හරිද? දැන් මේක හැටියට නංගිට දෙන්නේ නැහැනේ. එයා තීරණය කළා නංගිට දෙන්නේ නැහැ කියලා. නංගි කෙනෙක් නංගිව අයින් කළා. කතාවෙන් ජීවිත කතාවෙන් නංගිව අයින් කරා. ඔන්න අපේ ඩයග්‍රෑම් එක මේ අගයන් යන විදිහට යනවනේ. හරිද? දෙන්නටම ලැබෙන මුදල. එතකොට ඉතිරි වෙනවා කොච්චරද? ඉතිරි වෙනවා 5යි 2යි 62.50ක් ඉතිරි වෙනවා. නේද? 62.50ක් ඉතිරි වෙනවා. ඔන්න අම්මට 12.50ක් දුන්නා, තාත්තට 25ක් දුන්නා, දෙන්නටම 37.50ක් දුන්නා. ඒතකොට ඉතිරි වෙනවා 62.50. රයිට් ඔන්න ශිෂ්‍යත්වයේ වගේ ගාන. ඕකනේ කියන්නේ. ඒතකොට පළවෙනි ප්‍රශ්න ටික හරි. රයිට් ඊට පස්සේ මම මේක භාගාකාරයට දාගත්තොත් කොහොමද අපි කරන්නේ? හරිම ලේසි. 100යි නම් 100ම තමයි. ඒ දෙන්නටම මේ අම්මට මේ තාත්තට එතකොට දෙන්නටම නම් මේ තිබූ මුදල එහෙමමයි 100 කියන එක වෙනස් වෙන්නේ නැහැ. මේ භාග දෙක සුළු වුණාම අපිට කරන්න තියෙන්නේ 8න් 1යි මේ භාග දෙක එකතු කරගන්න විතරනේ. එතකොට පොදු හරය 8යි. මෙතන 1යි 4වත් 2 8යි දෙවරක් 1 2යි. ඊට පස්සේ 8න් 3යි නේ. 8 බෙදීම 3යි. ඔන්න හරි. ඊට පස්සේ ඉතිරි වෙනවා කොච්චරද එහෙනම්? ඉතිරි වෙන්න ඕන 100 එහෙමමයි 100 එහෙමමයි යට 8ත් එහෙමමයි 8න් 3ක් අඩුනහම 5යි. ඔහොමනේ වෙන්න ඕන. දැන් අපි නිකමට චෙක් කරලා බලමු මේ 100න් 8න් 3ක් කියන්නේ කොච්චරද? 100න් 8න් 3ක් කියලා කියන්නේ 300 බෙදන්නකො 8න් 308න් බෙදපුවා අම්මට උඩ 37.50ක්. අඩේ හරි නේද? 37.50ක්. ඊට පස්සේ 500 බෙදන්නකො 8න් 500 බෙදන්නකො 8න් 500 බෙදන්නකො 62.5ක්. අඩෝ හරි නේ. ඒතකොට මේ දෙක සරල සමයි. ඒතකොට මේක තමයි අපේ භාගාකාරය. හරිද? මේ භාගාකාරය. රයිට් ඊට පස්සේ මගෙන් අහන පළවෙනි ප්‍රශ්නේ අම්මට ලැබුණු මුදල තිබූ මුදලින් කවර භාගයක්ද? අන්න එතකොට අපිට උත්තර දෙන්න මෙන්න මේ ඩයග්‍රෑම් එකට තමයි යන්න ඕන. හරිද? අම්මට ලැබුණු මුදල තිබූ මුදලින් කවර භාගයක්ද? අපි දන්නවා මේ ඈ ළඟ තිබූ මුදල 100යි. එතකොට 100යි මෙන්න මේ ගුණ කිරීමයි කියන දෙන්න එකට ගැටි කරගත්තාම 100 කියලා කියන්නේ තිබූ මුදල මේ තිබූ මුදල. ඔන්න හරිද? තිබූ මුදල ගුණ කිරීම කියලා කියන්නේ අල් ණයන්න. මේ දෙක එකතු වුනහම තිබූ මුදලින් කියලා එනවා. එතකොට අම්මට දීලා තියෙන්නේ 100 ගුණ කිරීම 8න් එකක්නේ. එතකොට මේ දෙක තිබූ මුදලින් 8න් එකක් අම්මට. හරිද? ඊට පස්සේ තාත්තට දීලා තියෙන්නේ මෙන්න මෙච්චර පංගුවක්. එතකොට තිබූ මුදලින් 4න් එකක් තාත්තට. තිබූ මුදලින් 4න් එකක් තාත්තට. එතකොට දෙන්නටම දීලා තියෙන්නේ කොච්චරද? මෙන්න මෙච්චර මුදල් ප්‍රමාණයක්නේ. අපි දන්නවා මේක නිකන් 37.50ක් වගේ. රයිට්? එතකොට භාගාකාරයේදී අපි මෙහෙම තමයි යන්නේ. එතකොට තිබූ මුදලින් 8න් 3ක් තමයි දුන්නේ කාටද? දෙන්නටම. ඊට පස්සේ ඉතිරි වෙනවා කොච්චරද? තිබූ මුදලින් 8න් 5ක් ඉතිරි වෙනවා. මේ තිබූ මුදලින් 8න් 5ක් ඉතිරි වෙනවා. තිබූ මුදලින් 8න් 5ක් ඉතිරි වෙනවා. හරිද? තිබූ මුදලින් 8න් 5ක් ඉතිරි වෙනවා.
ඒතර පස්වෙනි එකට උත්තරේ අම්මට ලැබුණු මුදල තිබූ මුදලින් කවර භාගයක්ද 8න් එකක් තාත්තට ලැබිලා තියෙන තිබූ මුදලින් 4න් එකක් දෙන්නටම දීලා දෙන තිබූ මුදලින් 8න් 3ක් ඉතින් වෙනවා තිබූ මුදලින් 8න් 5ක් ඕකනේ කියන්නේ හරි ඔන්න ඒ ඩයග්‍රෑම් එක ඕකේ ඊට පස්සේ කියනවා අම්මට සහ නංගිට පමණක් මුදල් දීමට කමිටි තීරණය කරන්න දැන් තාත්තට දෙන්නේ නැහැ හරිද අපි මේක වෙනම chart එකකට මේක කොහොම තියාගෙන තාත්තට 25යි නේ හරිද රුපියල් 100ක් තිබ්බා දැන් දෙන්නේ අම්මට දෙනවා ඒකෙන් 12.50ම තමයි 8න් පංගුවක් කියලා කියන්නේ තාත්තට දෙන්නේ දැන් දෙන්නේ නංගිට දෙනවා කොච්චරද 37.50යි 8න් 3ක් කියලා ගානේ කියනවනේ නංගිට දෙන්නේ 8න් 3ක් නේ ඒතකොට 8 පංගු 3ක් කියලා කියන්නේ මෙන්න මේ 12.50 ඒවා 3ක් 37.50ක ඒතකොට දෙන්නටම දෙනවා කොච්චරද 10යි 50ක් නේ දෙන්නටම දෙනවා රුපියල් 50ක් එහෙනම් ඉතිරි වෙන්න ඕන කොච්චරද රුපියල් 50ක් රයිට් එතකොට අම්මට ලැබුණු මුදල රුපියල් 12.50ක් නංගිට ලැබුණු මුදල 37.50ක් දෙන්නටම ලැබුණු මුදල රුපියල් 50ක් ඉතිරි මුදල රුපියල් 50ක් කොහොමද වෙන්න ඕන දැන් අපි ඩයග්‍රෑම් එකට යමු ඔන්න රුපියල් 100ක් තිබ්බ භාග ආකාරයෙන් හරිද මේ තියෙන්නේ අපේ භාග ආකාරය රයිට් දැන් භාග ආකාරයට යන්නේ භාග ආකාරය right හරිද අවුලක් නෑ නේද අපහැදිලි වුණාද මන්ද මේක පොඩි ගාණක් නේ මේක අල්ලගමු ඔන්න රුපියල් 100ක් තිබ්බා අම්මට දෙන්නේ 12.50 8න් එකක් කියලා කියන්නේ ඒතකොට නංගිට දෙන්නේ 12.50 ඒවා තුනක් මේ කියලා කියන්නේ 37.50ක් දැන් මේ අම්මටයි තාත්තටයි දෙනවා නම් මේ සීන් එක හරිද මේ අම්මයි තාත්තයි විතරයි දෙන්නේ ඒතකොට මේක දෙන්නේ අම්මටයි නංගිටයි හරිද ඒතකොට දෙන්නටම දෙනවා රුපියල් 50ක් දෙන්නටම දෙනවා රුපියල් 50ක් ඊට පස්සේ ඉතිරි වෙනවා රුපියල් 50ක් ඉතිරි වෙනවා අපි මේක භාග chart එකට ඔන්න හරිද අම්මට දෙනවා අම්මට කොච්චරද දෙනවද තිබූ මුදලින් 100න් හරිද 100න් 8න් එකක් දෙනවා අම්මට ඊට පස්සේ නංගිට දෙනවා 100න් 8න් 3ක් ඒතර අපි දන්නවා දෙන්නටම මේ දෙන්නේ නංගිට දෙන්නටම දෙන ගාන හොයන්න නම් මොකද්ද කරන්න ඕන දෙන්නටම දෙන ගාන හොයන්න 100 එහෙමමයි භාග දෙක විතුනාම ලේසි පොදු හරය සමාන 8යි ලවයන් දෙක විතුනම 3යි 4යි කියලා කියන්නේ 8න් 4යි කියලා කියන්නේ 100 මේක සමාන වෙනවා කොච්චරකටද 100 එහෙමමයි 8න් 4 කියන එක න 1යි 4 වරක් 2යි භාගෙනේ හරි ඊට පස්සේ ඉතිරි වෙන්න ඕන කොච්චරද ඉතිරි වෙන්න ඕන මේ 100 එහෙමමයි භාගය කියන එක න හැමතිස්සෙම බලන්නේ භාගය කියන එක න එකක් වෙන තව කොච්චරක් එකතු කරනවද ඒක ලේසි ගන්න හරය එහෙමමයි හරයෙන් 9 අඩු කරනවා එකයි ඉතිරි වෙනවා මෙච්චර දැන් මේ හරි නේද මේ 100න් භාගය කියලා කියන්නේ 50යි 100න් භාගය කියලා කියන්නේ 50යි ගානට සෙට් වෙලා එනවා රයිට් එතකොට තේරෙනවද අම්මට දෙන්නේ මේ අයලගේ තිබු මුදලින් 8න් එකක් නංගිට දෙන්නේ අයලගේ තිබු මුදලින් 8න් 3ක් දෙන්නටම දෙන්නේ අයලගේ තිබු මුදලින් භාගයක් ඉතිරි වෙන්නේ අයලගේ තිබු මුදලින් භාගයක් මේ අයලගේ තිබු මුදලින් කියන එක කියවෙනවා මෙන්න මේකෙන් හරිද අයලගේ තිබු මුදලින් භාගයක් ඉතිරි වෙනවා අයලගේ තිබු මුදලින් භාගයක් අම්මට දෙනවා දෙන්නටම දෙනවා කතන්දරේ ඉවරයි රයිට් ඊට පස්සේ මම කියනවා මෙන්න මෙහෙම එකක් දැන් අම්මට තාත්තට නංගිට යන තිදෙනාටම මුදල් දුන්නලු හරිද අම්මටත් දුන්නලු තාත්තටත් දුන්නලු නංගිටත් දුන්නලු රයිට් එතකොට රුපියල් 100ක් තිබ්බා 100න් අම්මටත් දුන්නා කීයද අම්මට දුන්නා 12.50ක් හරිද තාත්තට දුන්නා 25ක් නංගිට දුන්නා 37.50ක් නංගිට එතකොට මේ තුන් දෙනාටම දෙනවා කොච්චරද තුන් දෙනාටම දෙනවා මේ 75ක් තුන් දෙනාටම 75ක් දුන්නාම යාළඟ ඉතිරි වෙනවා රුපියල් 25ක් රයිට් මේක අපි භාග chart එකට දාමු ඔන්න ඇයලගේ තිබ්බා රුපියල් 100ක් හරිද ඇයලගේ 100ක් තිබ්බා හරිද 100න් අම්මට දෙනවා 8න් එකක් හරිද ඊට පස්සේ තාත්තට දෙනවා 100න් 4න් එකක් හරිද ඊට පස්සේ නංගිට දෙනවා 100න් 8න් 3ක් හරිද ඒ තුන් දෙනාටම දුන්න එක හොයන්න නම් මේ තුනම එකතු කරන්න ඕන. ඒතර මේ 100 කියන එක නෑ හැමමයි භාග තුනක් තියෙනවා එකතු කරන්න. 8න් 1යි 4න් 1යි 8න් 3යි පොදු හරය 8යි කියලා ගත්තොත් මෙතන 1මයි මෙතන 2යි අයි 4 වත් 2 8නේ දෙවරක් 1 2යි ධන 3යි උඩ සුළු කරගත්තාම 3යි 2යි 5යි 6යි 6 බෙදීම 8 කියලා කියන්නේ දෙකෙන් කැපුණාම 3යි 4යි 100 ගුණ කිරීම 4 බෙදීම 3යි රයිට් එතකොට එහෙනම් ඉතිරි වෙන්න ඕන කොච්චරද ඉතිරි වෙනවා 100න්
4 හරේ එහෙම්මමයි. හරේ ඍණ ලවය කියලා කියන්නේ 4 ඍණ 3 1යි. රයිට් ඕකනේ වෙන්නේ බලමු. හරිනේ බා මේ 100 කියන එක නා 4ෙන් බෙදපුවම 25යි 25 ඒවා 3ක් 75යි 100න් 4 එකක් කියලා කියන්නේ 25යි. දැක්කද? මාරුනේ. භාග chart එක. රයිට් එතකොට මේකෙන් අහන්න පුළුවන් මොනවද? අම්මට දුන්න මුදල 12.50යි තාත්තට දුන්න මුදල රුපියල් 25යි නංගිට දුන්න මුදල 37යි 150යි දෙන්නටම දුන්න රුපියල් 75ක් ඉතිරි වෙනවා 75ක්. මෙහෙම අපි කරන්නේ මේ එන ගැම්මට මේ රුපියල් 100 කියලා දාන්න හින්දා දැන් ඔයාලට තේරෙන්නේ ඊළඟට එන්නේ ගොනා මොන වගේ තත්ත්වයකට දෙන්නේ කියලා. එතකොට දැන් මේක දිහා බැලුවොත් අම්මට දුන්න මුදල ඈලඟ තිබූ මුදලින් 8න් එකක් ඈලඟ තාත්තට දුන්නේ ඈලඟ තිබූ මුදලින් 4න් එකක් ඈලඟ තිබූ මුදලින් 4න් එකක් ඈලඟ තිබූ මුදලින් 4න් එකක් නංගිට දෙන්නේ ඈලඟ තිබූ මුදලින් 8න් 3ක් මේ 100යි 4යි කියලා කියන්නේ ඈලඟ තිබූ මුදලින් කියන එකනේ ඈලඟ තිබූ මුදලින් 8න් 3ක් හරිද ඊට පස්සේ 3 දෙනාටම දෙනවා කොච්චරද 3 දෙනාටම දෙනවා ඈලඟ තිබූ මුදලින් කාලේව 3ක් මේ 4න් 3ක් ඊට පස්සේ ඈලඟ ඉතුරු වෙනවා මේ කමුගා කම්පැනි ළඟ ඉතිරි වෙන්නේ ඈලඟ තිබූ මුදලින් 4න් එකක් ඈලඟ තිබූ මුදලින් 4න් එකක් ඉතිරි වෙනවා රයිට් ඈලඟ තිබූ මුදලින් 4න් එකක් ඉතිරි වෙනවා හරිද හරි තිදෙනාටම ලැබෙන මුදල ඔන්න ඔය ටික තමයි අහන්නේ නේ ඒතර මේ තියෙන අපේ භාග ආකාරය මේ chart එක මෙතන දාගන්න ඕන මේ chart එක මෙතන දාගන්න ඕන හරිද ඊට පස්සේ කියනවා එම ඉතිරි මුදලින් හරිද ඉතිරි මුදලින් 5න් 4ක් අධ්‍යාපන කටයුතු වලටද ඉතිරිය යහළුවන් සමග විනෝද වීමට තබා ගැනුණි. මොකද්ද කියන්නේ? දැන් ඉතින් අර වැල වගේ යන්න පුළුවන් බා කියනවා ඉතිරි මුදල කියලා කියන්නේ 25ක් නේ. මෙන්න මේ 25න් හරිද 5න් 4ක්. හරිද? ඒ කියලා කියන්නේ 25 කියන එක නා කොටස් 5කට බෙදන්න 5යි. ඒ වගේ කොටස් 4ක් වියදම් කරපුවම 20යි. රුපියල් 20ක් වියදම් කරලා 20ක් වියදම් කරලු අධ්‍යාපන කටයුතු වලට. හරිද? එහෙනම් ඉතිරි වෙනවා කොච්චරද? තව රුපියල් 5ක්. තේරුණාද? රුපියල් 25ක් ඉතිරි වුණානේ. ඒකෙන් 5න් 4ක් කියලා කියන්නේ අපි දන්නවා මොන්ඩිසෝරි ගානක්. ඒක කොටස් 5කට බෙදන්න ඕන 25 කොටස් 5කට බෙදුවම 5යි. ඒ වගේ කොටස් 4ක් කියලා කියන්නේ 5 ඒවා 4ක් කියන්නේ 20යි. එහෙනම් 20ක් යොදලා තියෙන අධ්‍යාපන කටයුතු වලට 25න් 20ක් අධ්‍යාපන කටයුතු වලට ගියාපම තව 5ක් ඉතිරි වෙනවා. ඕකනේ කියන්නේ යහළුවන් සමග විනෝද වීමට. ඉතිරි වෙන එක විනෝද වීමට තියාගන්න ඕන. හරිද? එතකොට අපි මේක භාගාකාරයට ගියොත් ඔන්න දැන් තියෙන ඉතිරි මුදල. ඉතිරි මුදල කිව්ව ගමන් මොකද්ද කරන්නේ? අපි අනේ එයාව මිරිකලා ගන්නවා. මිරිකන්න. මෙයාව මිරිකන්නකො. එතකොට එයා මිරිකත්තාම මේ මෙන්න මේ මුදලෙන් හරිද? මෙන්න මේ මුදලෙන් කොච්චරද? 5න් 4ක්. 5න් 4ක් මොනවාටද? අධ්‍යාපන කටයුතු සඳහා. එහෙනම් මේ මුදලින් ඉතිරි වෙනව කොච්චරද? ඉතිරි වෙනවා මේ මුදල කියන්නේ මේ මුදලෙන් ඉතිරි වෙනව කොච්චරද? 5න් 4ක් වියදම් කරා නම් 5න් එකක් ඉතිරි වෙනවා. මේ හරය එහෙමයි. හරය ඍණ ලවය කියලා කියන්නේ 5 ඍණ 4 එකයි 5න් එකක්. එහෙනම් ඉතිරි වෙනවා මෙන්න මෙච්චර ගාන. හරිද? එතන නිකමට මෙන්න මේක සුළු කරගමු. මේක මෙහෙමනේ තියෙන්නේ 4න් 1 ගුණ කිරීම 4 බෙදීම 5නේ. එතන මේ 4ට 4 කැපෙනවා 100 5න් බෙදුනහම 20යි කියලා ගානට උත්තර එනවනේ. එතකොට මේක හරියටම හරිද? තේරුණාද? එතකොට මේක ඔහොම තිබ්බේ. හරිද? එතකොට මේක වරහන කියන එක කෙනා තිබ්බත් එකයි නැතත් එකයි වගේනේ. ඔහොම අපිට ලියන්න පුළුවන්. හරිද? right බෝඩ් එක පොඩ්ඩක් අදාගමු. හරි right එතකොට ඔන්න මගෙන් අහනවා අධ්‍යාපන කටයුතු වලට වෙන් කරපු මුදල රුපියල් 20යි විනෝද කටයුතු සඳහා යොදපු මුදල රුපියල් 5යි. හරිද? ඊට පස්සේ මගෙන් අහන්නේ අධ්‍යාපන කටයුතු වලට වෙන් කරපු මුදල ඔහු ළඟ තිබූ මුදලින් කවර භාගයක්ද? ඒතර අපි දන්නවා මේ අධ්‍යාපන කටයුතු වලට වෙන් කරපු මුදල කොච්චරද? මෙන්න මේකනේ සම්පූර්ණ ගානනේ මේ අධ්‍යාපන කටයුතු වලට වෙන් කරපු මුදල නම් මෙච්චරක්. ඒක අපි 25යි කියලා ගන්නවා. සුළු කරපුවාමත් මේක සුළු කරපුවාමත් එන්නේ 20යි කියලා ගන්නවා. 20යි ඈ. මේ අධ්‍යාපන කටයුතු වලට වෙන් කරපු මුදල ඇය ළඟ තිබූ මුදලින් කවර භාගයක්ද? මේ අපි දන්නවා 100යි ගුණ කිරීමයි ගත්තාම 100 කියන්නේ ඇය ළඟ තිබූ මුදල ගුණ කිරීම කියලා කියන්නේ නල් නයිනේ. ඒතර ඇය ළඟ තිබූ මුදලින් මෙන්න මෙච්චර භාගයක්. ඇය ළඟ තිබූ මුදලින් මෙන්න මෙච්චර කොටසක් නේ. ඇය ළඟ තිබූ මුදලින් මෙච්චර කොටසක් නේ. ඒ කියලා කියන්නේ 5න් එකක්. ඇය ළඟ තිබූ මුදලින් 5න් එකක් තමයි අධ්‍යාපන කටයුතු වලට වෙන් කරලා තින්නේ. ඉතින් හරිනේ බා. ඇය ළඟ රුපියල් 100ක් තිබ්බා. හරිද? ඇය ළඟ තිබ්බා රුපියල් 100ක් අධ්‍යාපන කටයුතු වලට වෙන් කළා 20ක්. එහෙනම් ඒකේ භාගය වෙන්නේ 5න් එකක්. දැක්කද?
හරිද? ඊට පස්සේ මගෙන් අහනවා විනෝද වීමට ළඟ තවාගෙන තියෙන ඈ තිබූ මුදලින් කොච්චර භාගයක්ද මේ? ඈ ළඟ තිබූ මුදලින් මෙන්න මෙච්චර භාගයක් නේ. 4න් 1 ගුණ කිරීම 5න් 1යි. ඒ කියලා කියන්නේ 20න් 1යි. ඈ ළඟ තිබූ මුදලින් 20න් එකක් විනෝද වීමට ළඟ තබා ගත්තලු නේ. විනෝද වීමට ළඟ තබා ගත්තලු. හරි. උන්න කතන්දරේ. හරිද? ඒකත් හරි. ඊට පස්සේ කියනවා ඔන්න අධ්‍යාපන කටයුතු වලට ඉතිරි මේ ඉතිරි එකයි විනෝද වීමට කියලා තියාගන්න. ඊට පස්සේ ආයේ කමියුනිටි හිතනවා දැන් මේ විනෝද වෙන්න යම්කිසි මුදලක් තියාගත්තනේ. ඒතකොට අපි දන්නවා මේ විනෝද වෙන්න තියාගත්ත මුදල කියලා කියන්නේ මෙන්න මේක. මේ සම්පූර්ණ කෙනානේ. තේරෙනවා සම්පූර්ණ කෙනානේ. උතන වරහන් කියන එක්කෙනා. දැන් මෙතන අපි මෙතන වරහන දාගෙන තියෙන්නේ මෙතන ඉතිරිය අදහස් කරන්නේ. එතකොට දැන් කියන ඕන්න බලන්න. දැන් කමිනි ළඟ ඉතුරු මුදලින් දැන් කමිනි ළඟ ඉතිරි මුදල මෙන්න මේක. මොකද්ද? මෙන්න මේ සම්පූර්ණ මුදල. කමිනි ළඟ ඉතිරි මේ වරහන සම්පූර්ණ එක්කෙනාට දාගත්ත කියලා උලක් කියන්නේ නෑනේ. මෙන්න මේ මුදලින්. හරිද? මෙන්න මේ මුදලින් 5න් 3ක් වියදම් කළා. මුදලින් 5න් 3ක් වියදම් කරලා මාළු බනිස් ගෙඩියක් කෑවලු. හරිද? මාළු බනිස් ගෙඩියක් කෑවලු. ඒ මුදලින් 5න් 3ක් වියදම් කරලා. හරිද? තිබූ මුදලින් 5න් 3ක් වියදම් කරලා මාළු බනිස් ගෙඩියක් කෑවලු. හරිද? තිබූ මුදලින් 5න් 3ක් වියදම් කරලා මාළු බනිස් ගෙඩියක් කෑවලු. හරිද? තේරුණාද? අපි මෙතෙන්ට යමුකෝ. ඔන්න මේක දාගමුකෝ. රුපියල් 20න් 5න් 3ක් කියලා කියන්නේ 20 කියන එක නා කොටස් 5කට බෙදන්න කියන එකනේ. කොටස් 5කට ඉතිරි මුදල 5යිනේ. 5 කියන එක්කෙනාගෙන් 5න් 3ක් වියදම් කරනවා කියලා කියන්නේ 5 කියන එක්කෙනා කොටස් 5කට බෙදපුවම රුපියලයි. රුපියල ඒවා 3ක් දීලා ඒ කියලා කියන්නේ රුපියල් 3යි. රුපියල් 3ක් දීලා මාළු බනිස් ගෙඩියක් කෑවලු. එහෙනම් ඇයලාගේ ඉතිරිනවා රුපියල් 2ක්. ඕකනේ වෙන්නේ. මෙතෙන්ට යමුකෝ. දැන් මෙතන අපි මේවා සුළු කරන්න යන්නේ නැහැ. දැන් ඇයලාගේ ඉතිරි වෙලා තියෙන්නේ මේ 1යි 2යි 3යි. මේ 1යි 2යි 3 මේ තුනම මිරිකලා ගන්න ඕනේ එක මීටරට මේ 1 මීටරකට මේ 1 මීටරකට ගත්තාම මේ ඒ මුදලින් මෙන්න මේ මුදලින් 5න් 3ක් මාළු පාන් ගෙඩියක් ගන්න ගත්තලු. එහෙනම් ඇයලාගේ ඉතිරි වෙනව කොච්චරද? මෙන්න මේ මුදල කියලා කියන්නේ 100 ගුණ කිරීම 4න් 1 ගුණ කිරීම 5න් 1න් මේ මුදලින් 5න් 3ක් ගියා නම් ඉතිරි වෙනව කොච්චරද? 5න් උඩට ගන්න 5 ඍණ 3 2යි 5න් 2ක් ඉතිරි වෙනවා. හරිද? ඔන්න ඇය ළඟ ඉතිරි මුදල. හරිද? ඒ ඉතිරි මුදලයි කැටේට දැම්මලු. මේක කැටේට දැම්මලු. හරිද? අපෙන් අහනවා ඇය මාළු බනිස් ගෙඩිය වෙනුවෙන් වියදම් කළේ මුලින් තිබූ කොටසෙන් කවර පංගුවක්ද? රයිට්. ඒතර මාළු පාන් ගෙඩිය සඳහා ඇය වියදම් කළා තියෙන කොච්චරද? මෙන්න මෙච්චර ගාණක්නේ. 100 ගුණ කිරීම 4න් 1 ගුණ කිරීම 5න් 1 ගුණ කිරීම 3 බෙදීම 5ක් නේ. මෙන්න මේකෙන් කියන මොකද්ද? ඇය ළඟ තිබූ මුදලින් මෙන්න මෙච්චර පංගුවක් නේ. ඇය ළඟ තිබූ මුදලින් මෙන්න මෙච්චර පංගුවක්. 4න් 1 ගුණ කිරීම 5න් 1 ගුණ කිරීම 3 බෙදීම 5. එතකොට 5 25යි 25 අතර 100යි 100න් 3ක්. හරිද? 100න් 3ක් වියදම් කරලා තියෙනවා මාළු පාන් ගෙඩියක් ගන්න. හරිද? ඉතින් හරිනේ බං 100න් 3ක් කියලා කියන්නේ 100 කැපිලා ගියාපම් මේ රුපියල් 3 කියන එක න ගානට එනවනේ. දැක්කද? එතකොට මෙතන හිතින් කියන්නකෝ. ඇයි කැටේට දාලා තියෙන ඇලක තිබු මුදලින් කවර භාගයක්ද? 4න් 1 ගුණ කිරීම 5න් 1 ගුණ කිරීම 5න් 2ක්. රයිට්. එතකොට මේක කැපෙන 2යි 5 25යි 50න් 1ක්. 50න් 1ක් යොදවලා තියෙනවා ඇය මොනා කරන්නද? කැටේට දාන්න. ඉතින් 100න් 50න් 1ක් කියලා කියන්නේ බලන්නකෝ. රුපියල් 2යිනේ නේ. හරිනේ. ඔන්න වැඩේ වෙන විදිහ. හරිද? ඇය කැටේට දැමු මුදල් ප්‍රමාණය. රයිට්. ඇය කැටේට දැමු මුදල් ප්‍රමාණය. හරිද? ඔන්න ඇය කැටේට දැමු මුදල් ප්‍රමාණය. රයිට්. දැන් අපි මෙහෙම දෙයක් කරමු. දැන් මේකෙන් වැඩේ ඉවරයි. හරිද? ඊට පස්සේ ඉතින් ඕන ගාණක් හදන්න පුළුවන්. හරිද? මේක මකා ගමු. රයිට්. ගණන් 4යි ඔයාලට දෙන ඕන ගාණක් හදන්න පුළුවන් වෙන්න ඕන මේ තර්කය කර තර්කය වැදගත්. හරිද? දැන් මම කියන්නේ මොකද්ද දැන් කියන්නේ? මාලතී ළඟ සින්දුවකුත් තියෙනවානේ. මාලතී ළඟ ඇති මුදල් ප්‍රමාණයකින් දැන් මම මෙතන මුදල් ප්‍රමාණය කොච්චරද කියලා දීලා තියෙන්නේ නෑ. හරිද? මම මෙතන දැන් මුදල් ප්‍රමාණය කොච්චරද කියලා දීලා නෑ. මාලතී ළඟ තියෙන මුදල් ප්‍රමාණයකින් කියලා කියන්නේ. හරිද? මාලතී ළඟ තියෙන මුදල් ප්‍රමාණයකින් අතන කිව්වම මම මාලතී ළඟ තියෙන රුපියල් 100යි කියලා. දැන් මම කියන්නේ මාලතී ළඟ තියෙන මුදල. හරිද? එතකොට මට කරන්න එන්නේ දැන් කියන්නේ මාලතී ළඟ ඇති මුදල් ප්‍රමාණයකින්. හරිද? එතකොට මම හිතනවා මාලතී ළඟ තියෙන මුදල් ප්‍රමාණය රුපියල් x කියලා.
හරිද? ඒතකොට මාලතී ළඟ තියෙන මුදල් ප්‍රමාණය රුපියල් x නම් හරිද? මාලතී ළඟ තියෙන මුදල් ප්‍රමාණය රුපියල් x නම් හරිද? මෙන්න මේ x මෙන්න මේ මුදල් ප්‍රමාණයෙන් හරිද? මෙන්න මේ මුදල් ප්‍රමාණයෙන් 8න් එකක් නිමල්ටත් හරිද? මේ මුදල් ප්‍රමාණයෙන් නිමල්ට දෙනවලු 8න් එකක්. ඊට පස්සේ මේ මුදල් ප්‍රමාණයෙන් 4න් එකක් දෙනවලු කමල්ට දෙනවලු මේ මුදල් ප්‍රමාණයෙන් 4න් එකක් එයාට වැඩියෙන් දෙනවා. ඊට පස්සේ 8න් 3ක් මලිට්ටත් අම්මට 8න් 3ක් මලිට්ට. හරිද? 8න් 3ක් මලිට්ට මේ මුදල් ප්‍රමාණයෙන් 8න් 3ක් මේ මුදල් ප්‍රමාණයෙන් x ගෙන් 8න් එකක් නිමල්ට මුදල් ප්‍රමාණයෙන් 4 එකක් කමල්ට මුදල් ප්‍රමාණයෙන් 8න් 3ක් මලිට්ට දීමට තීරණය කළා තියෙනවලු. හරිද? ඊට පස්සේ කියනවා මෙන්න මෙහෙම එකක්. නිමල්ට හා කමල්ට පමණක් මුදල් දීම අම්මට. දැන් එයා තීරණය කරන්නේ නිමල්ටයි කමල්ටයි විතරක් මුදල් දෙන්න. ඔන්න නිමල්ටයි කමල්ටයි විතරයි දැන් මෙයා මුදල් දෙන්න කරන්නේ. දැන් මෙහෙම තීරණය කළා තියෙනවා තුන් දෙනාටම දෙන්න. හැබැයි එයා දෙන්නේ මේ දෙන්නට විතරයි. පළවෙනි කොටස මේ දෙන්නට විතරයි දෙන්නේ. රයිට්. එතකොට නිමල්ට දෙනවා තිබු මුදලින් 8න් එකක් කමල්ට දෙනවා තිබු මුදලින් 4න් එකක්. එතකොට මේ දෙන්නටම දෙන ගාන හොයන්න අපි දන්නවා x ගෙන් මේ භාග දෙක එකතු කරන්නකො. 8න් 1 දාන 4න් 1 කියලා කියන්නේ පොදු හරය 8යි 8න් 3ක් නේ. එතකොට ඉතිරි වෙනවා කොච්චරද? ඉතිරි වෙනවා x ගෙන් 8න් කොච්චරද? 8න් 5ක්. එයි හරය එහෙමයි. හරය ඍණ ලවයේ 8 ඍණ 3 කියලා කියන්නේ 5ක්. ඔන්න වැඩි. නේ? ඊට පස්සේ මගෙන් අහන්නේ නිමල්ට ලැබෙන මුදල. නිමල්ට ලැබෙන මුදල කියලා කියන්නේ මෙන්න මේක. හරිද? ඊට පස්සේ අහන්නේ කමල්ට ලැබෙන මුදල. කමල්ට ලැබෙන්නේ මෙච්චරක්. දෙදෙනාටම ලැබෙන මුදල. දෙදෙනාටම ලැබෙන මුදල මෙච්චරක්. ඊට පස්සේ ඉතිරි වෙන මුදල. ඉතිරි වෙන මුදල මෙච්චරක්. තේරෙනවද? මෙවුවා මුදලක් රුපියල්. ඇයි x දැන් මෙතන අපිට මේ අර නිකන් කැතයි මෙතන 7 බිංදුව වෙන්නේ එහෙම දන්නේ නැහැ. හරිද? ඇයි මෙතන මෙහෙම කැතට පේන්නේ මේ මුදල? ඇයි බං අපි දැන් x කියන එක නා දන්නේ නැහැනේ. හැබැයි අර ගණන් වල 100යි වගේ දන්නවා. ඒතර මෙතන නිකමට හරි 100 වුණොත් 100 8න් කෙන් බෙදනම 12.50ක් එනවනේ. ඒතර මේකේ යම්කිසි මුදලක් ඈ. රයිට්. ඊට පස්සේ මගෙන් අහනවා නිමල්ට ලැබෙන මුදල ඇයලඟ තිබූ මුදලින් මේ නිමල්ට ලැබෙන මුදල ඇයලඟ තිබූ මුදලින් කවර භාගයක්ද? x කියලා කියන්නේ ඇයලඟ තිබූ මුදල ගුණ කිරීම කියලා කියන්නේ අල් ණයන්නේ. ඒතර මේ දෙකෙන්ම කියනවා ඇයලඟ තිබූ මුදලින් කියන එක. එතකොට නිමල්ට ලැබෙන්නේ ඇයලඟ තිබූ මුදලින් 8න් එකක්, කමට ලැබෙන්නේ ඇයලඟ තිබූ මුදලින් 4න් එකක්, දෙදෙනාටම ලැබෙන්නේ ඇයලඟ තිබූ මුදලින් 8න් 3ක්. ඊට පස්සේ ඉතිරි වෙන්නේ ඇයලඟ තිබූ මුදලින් 8න් 5ක්. ඕනනම් මේක මෙහෙම ගන්න පුළුවන්. කොහමද? ඇයලඟ තිබූ මුදල x හරිද? ඇයලඟ තිබූ මුදල x හරිද? ඇය ළඟ තිබූ මුදල x හරිද? නිමල්ට දෙන මුදල x ගුණ කිරීම 8න් 1යි. x ට x කැපුණා 8න් 1 එනවනේ. ඊට පස්සේ ඇය ළඟ තිබූ මුදල x කමල්ට දෙනව කොච්චරද? මෙන්න මේ වගේ මුදල් ප්‍රමාණය. රුපියල් x ප්‍රමාණයක් තිබ්බා. රුපියල් මෙච්චර ප්‍රමාණය නිමල්ට දෙනවා. එතකොට x ට x කැපිලා ගිහලා 4න් 1ක් රුපියල් කැපිලා එනවා. 4න් 1ක් එනවනේ. ඊට පස්සේ දෙදෙනාටම දුන්න මුදල ඇය ළඟ තිබූ මුදලින් කවර භාගයක්ද? ඇය ළඟ තිබූ මුදල x රුපියල් ඇයට දුන්නා දෙදෙනාටම දෙනවා මෙච්චරක්. එතකොට ගුණ කිරීම තියෙන හින්දා කැපිලා යනවා 8න් 3ක් කියලා එනවා. හරිද? ඊට පස්සේ ඉතිරි වෙනවා මුදල කොච්චරද? ඇයලා මේ තිබ්බා x ප්‍රමාණයක් ඉතිරි වෙන්නේ කොච්චරද? x ගෙන් x ගුණ කිරීම 8න් 5ක්. මේ x ට x කැපිලා ගිහලා 8 බෙදීම 5 විතරක් ඉතිරි වෙනවා. එහෙම යන්නත් පුළුවන් නේ. හරිද? ඔන්න කතන්දරේ. ඊට පස්සේ කියනවා නිමල්ට හා කමල්ට මුදල් දෙනවලු නිමල්ටයි මලිට්ටයි. හරිද? ඒක ඔයාලා පුලෝ කරන්න. ඒක ලේසි. ඒක ඔයාලට කරගන්න පුළුවන්. හරිද? අපි ඊළඟ එක කරමු. හරිද? ඔන්න දැන් කරමු මේක. මොකද්ද කියන්නේ? දැන් නිමල්ටත් දෙනවලු කමල්ටත් දෙනවලු මලිට්ටත් දෙනවලු. තුන් දෙනාටම දෙනවා මාලිති. මාලිති හොඳ ළමෙක්. එයා කෙලින්ම තුන් දෙනාටම දෙන්නයි යන්නේ. කොහොමද දෙන්නේ? මාලිති කියන හොඳ ළමයා. ඔන්න මාලිති ඉන්නවා. එයා ගාව යම්කිසි මුදලක් තියෙනවා. එයා දෙනවා නිමල්ට දෙනවා. ඊට පස්සේ කමල්ට දෙනවා. ඊට පස්සේ මලිට්ටත් දෙනවානේ. මෙන්න මේකෙන් එයා ඇය ළඟ තිබූ මුදලින් 8න් එකක් දෙනවා නිමල්ට. ඇය ළඟ තිබූ මුදලින් 4න් එකක් දෙනවා කමල්ට වැඩිපුර දීලා තියෙනවා. ඊට පස්සේ ඇය ළඟ තිබූ මුදලින් 8න් 3ක් මලිට්ට දෙනවා. අනේ හොඳයි. ඊට පස්සේ මම කියන්නේ මේ දැන් දාන හොයන්න නම් කොහොමද කරන්න ඕන? x කියන එක නෑ හැමමයි භාග තුනක් තියෙනවා එකතු කරන්න ඕන. 8න් 1 දාන 4න් 1 දාන 8න් 3. රයිට්. එතකොට පොදු හරය 8යි.
මෙතන 1යි මෙතන 2යි මෙතන 3යි 8න් 6ක් නේ. එතකොට මේක සුළු කරගත්තාම එනවා 8න් 3 බෙදීම 4ක්. දෙවරක් 3 දෙවරක් 4යිනේ. එහෙනම් ඉතිරි වෙනවා කොච්චරක්ද? ඉතිරි වෙනවා x ගෙන් දැන් මේකත් එක්ක බලන්න. හරේ හැමමයි 4යි. 4 ඍණ 3 කියලා කියන්නේ එකයි. ඉතිරි වෙනවා x ගෙන් 4න් එකක්. right ඔන්න කතන්දරේ. හරිද? ඊතර මගෙන් අහන පළවෙනි ප්‍රශ්නේ තමයි D වල පළවෙනි එක. තිදෙනාටම ලැබෙන මුදල මුළු මුදලින් කවර භාගයක්ද මේ? තිදෙනාටම ලැබෙන්නේ මුළු මුදලින් 4න් 3ක්. ඊට පස්සේ ඉතිරි මුදල තිබූ මුදලින් 4න් එකක්. හරිද? ඊට පස්සේ ඔන්න කියනවා තිදෙනාටම බෙදා දුන් පසු ඉතිරි මුදලින් 5න් 4ක් අධ්‍යාපන කටයුතු වලටද? ඉතිරියේ යහළුවන් සමග විනෝද වීමටද? අන්න ඉතිරි කියන්නේ මෙන්න මෙයාට. එතකොට එයාව අපි වැටක් එයාව කොටු කරලා ගන්න ඕනේ. එතකොට ඉතිරි මුදලින් මගේ රතු පෑනකෝ අන්න තියෙන. ඉතිරි මුදලින් අන්න ඌව කොටු කර ගන්න ඕනේ. ඒ ඉතිරි මුදලින් හරිද? ඉතිරි මුදලින් කොච්චරද? 5න් 4ක්. ඉතිරි මුදලින් 5න් 4ක් මොනාටද? අධ්‍යාපනයේට. එහෙනම් ඉතිරි මුදලින් කොච්චරක් තව ඉතිරිද? තිබ්බ මුදලින් මේක තිබ්බනම් ඒ තිබ්බ මුදලින් 5න් 4ක් අධ්‍යාපන කටයුතු වලට දෙනවා නම් ඉතිරි වෙනවා ඒ මුදලින් කොච්චරක්ද? 5න් 4ක් නම් 5න් එකක් ඉතිරි වෙනවා. හරිද? ඊට පස්සේ මගෙන් අහන්නේ අධ්‍යාපන කටයුතු වලට වෙන් කළ මුදල මුලින් තිබූ මුදලින් කවර භාගයක්ද? අපි ලේසිනේ බන්ද මේ අධ්‍යාපන කටයුතු වලට වෙන් කරලා තියෙන මුදල මේකනේ. ඒතර මගෙන් අහන්නේ මෙන්න මේ දෙකෙන් කියනවා අපි මේ x කියලා කියන්නේ ඇයලඟ තිබූ මුදල ගුණ කිරීම කියලා කියන්නේ අල්නායන දෙකම එකට ගත්තොත් ඇයලඟ තිබූ මුදලින් එනවා. ඒතර අධ්‍යාපන කටයුතු වලට වෙන් කරලා තියෙන්නේ ඇයලඟ තිබූ මුදලින් මෙන්න මෙච්චර භාගයක්. ඒ කියලා කියන්නේ 4න් 1 ගුණ කිරීම මෙන්න මේක. එතකොට 4ට 4 කැපුණාම 1 බෙදීම 5ක්. right. හරිද? ඊට පස්සේ මේක විනෝද වීමට. ඒ විනෝද වීමට තියාගෙන තියෙන ඇයලඟ තිබූ මුදලින් කොච්චර භාගයක්ද? මේ දෙක උනහම 20න් එකක් නේ. 20න් එක. දැන් ඉතින් කරන්න තියෙන්නේ ගේමක් නෑ. දැන් කියනවා දැන් කමනි ළඟ ඉතිරි මුදලින් අම්මට උනේ මේ ඉතිරි මුදලින් 5න් 3ක් වියදම් කරලා ටොපි ගත්තා. මේ මොන කුණුහරුපදද? එතකොට එයා ළඟ ඉතිරි මුදල කොච්චරද? මෙන්න මේ සම්පූර්ණ කෙනා. දැන් ඉතිරි මුදල වෙන්නේ මෙන්න මේ සම්පූර්ණ කෙනාට වරහන් වැටෙනවානේ. right අන්නේ ඉතිරි මුදලින් මේ ඉතිරි මුදලින් හරිද? මෙන්න මේ ඉතිරි මුදල මේ x ඉන්නවා ගුණ කිරීම 5 බෙදීම 4 ඉන්නවා ගුණ කිරීම 5න් 1 ඉන්නවා. මෙන්න මේ ඉතිරි මුදලින් 5න් 3ක් වියදම් කරලා ගත්තලු ටොපි. හරිද? එහෙනම් දැන් ඇය ළඟ ඉතිරිනව කොච්චරද? මෙන්න මේ වගේ මුදල් ප්‍රමාණයක් තිබ්බා. ඒකෙන් 5න් 3ක් වියදම් කරා. එහෙනම් ඒකෙන් 5න් 2ක් ඒ මුදලින් 5න් 2ක් දැන් ඉතුරුයි. හරිද? දැන් එයා වියදම් කරලා තියෙන හැටි බලන්නකොන්නේ. කමල් නිමාට දුන්නා 8න් 1ක්. කමල්ට දුන්නා 4න් 1ක්. මලිට දුන්නා 8න් 3ක්. අධ්‍යාපන කටයුතු වලට වියදම් කරා මෙන්න මෙච්චර ප්‍රමාණයක්. ඊට පස්සේ ටොපි ගන්න වියදම් කරා මෙන්න මෙච්චර ප්‍රමාණයක්. දැන් එයා ළඟ ඉතුරුයි මෙච්චර ප්‍රමාණයක්. මගෙන් අහනවා මොකද්ද? ඇය ටොපි සඳහා වියදම් කළ මුදල. අම්මට ටොපි සඳහා වියදම් කර මුදල වෙන්නේ කොච්චරද? රුපියල් x ගුණ කිරීම 4න් 1 ගුණ කිරීම 5න් 1 ගුණ කිරීම 3 බෙදීම 5. දැන් මේක භාග සුළු කරගත්තොත් කැපෙන්නේ නැහැ x ගුණ කිරීම 3 බෙදීම 25 රකට 100යි. හරිද? ඔන්න රුපියල් x ගුණ කිරීම 3 බෙදීම 100ක මුදලක් ඇය ටොපි සඳහා වියදම් කරගෙන තියෙනවා. ඊට පස්සේ අහනවා ඇය ටොපි සඳහා වියදම් කර මුදල කලින් ඇය ළඟ මුලින් තිබූ මුදලින් කවර භාගයක්ද? මේ මුලින් තිබූ මුදලින් 3 බෙදීම 100ක්. හරිද? මුදලින් 3 බෙදීම 100ක් මේ තියෙන සම්පූර්ණ මුදල. ඕනනම් ඕක අර එහෙම ගන්න පුළුවන් කොහමද? ඇය ළඟ තිබ්බ රුපියල් x ප්‍රමාණයක්. ඇය ටොපි ගන්න වියදම් කළා රුපියල් x ගුණ කිරීම මෙන්න මේ වගේ ප්‍රමාණයක් රුපියල් කැපෙන x කැපෙනවා 3 බෙදීම 100 කියලා එනවා. මේකිනුත් ගන්න පුළුවන් මේ. ඊට පස්සේ මගෙන් අනේ ඇයි කැටේට දැම්මු. ඊට පස්සේ මේ ඉතිරි වෙන ටික කැටේට දානෝනේ. කැටේට දාලා තියෙන්නේ කොච්චරද? මුළු මුදලෙන් මුලින් තිබු මුදලින් 4න් 1 ගුණ කිරීම 5න් 1 ගුණ කිරීම 2න් 5ක්. මේකට මේක කැපිලා යනවා 2යි 5 5 25 50න් එකක්. රයිට් ඇය ළඟ තිබු මුදලින් 50න් එකක් ඇය කැටේට දාලා තියෙනවා. රයිට් ඇය ළඟ තිබු මුදලින් 50න් එකක් කැටේට දාලා තියෙනවා. රයිට් ඔන්න කතන්දරය භාගවල පුතේ තීරි ඉවරයි. ව්‍යුහගත ඕන ගානක් කරන්න පුළුවන් වෙන විදිහට ඔන්න වැඩේ කියලා දුන්න. දැන් ඉතින් කරන්න තියෙන්නේ පාස් පේපර් ටික කරලා දෙන්නම් අනුමාන ටික කරලා දෙන්නම් වැඩේ කොට දාගන්න.